පිළිබඳව මූලික අවබෝධයක් මූලික දැනුමක් ලබා ගන්නවා. ඊට පස්සේ කායානුපස්සනාව, වේදනානුපස්සනාව, චිත්තානුපස්සනාව, ධම්මානුපස්සනාව කියන මේ අනුපස්සනාව අතර ක්‍රමානුකූලව දියුණු කරගන්න. සමහරු කියනවා මේකෙන් එක අනුපස්සනාවක් වැඩුවම ඇති කියලා. එහෙම කොතනකවත් පෙන්වන්න නැහැ. මේ අනුපස්සනා හතරම කරා. හැබැයි මුලට යෙදුවේ කායානුපස්සන. රූපේ ගැන දැකිය. රූපේ පිරිසිදු දැකිය. රූපේ පිරිසිදු දකින්නට නම් මේ රූපය ගැන ටිකක් අවබෝධ කරලා දැන් මේ රූපය කියන කාරණේට අපේ ලොකු සංහාවක් තියෙනවා. නේ? අපි අපේ ඇඟට ලොකු ඇල්මක් තියෙනවා. අනුකේතවල වලට ලොකු ඇල්මක් අපි ළඟ නැද්ද? තියෙනවා. තමන්ගේ ඇඟට ඇලිලා ඉන්නවා අපි. ඊට පස්සේ ස්වාමියා, භාර්යාව, අම්මා, තාත්තා, දරුවෝ, ඥාති කියලා අනුකේතවල වලට ඇලිලා. එහෙමනම් මේ ඇලීම ටිකක් කඩාගත්තොත් තමයි රූපය ගැන දකින්න පුළුවන්. ටිකක් හරි කඩා ගන්න ඕනේ. එහෙනම් චුට්ටක් හරි කැඩෙන්නේ අවබෝධය. ඉතින් ධර්ම ශ්‍රවණය කරනකොට ධර්ම අවබෝධය පහළ වෙනකොට මේ රූප තණ්හාව ටිකක් කැඩෙනවා. ඒක මේ රූපය පවතින ආකාරයෙන්ම දැනුවොත් තමයි තණ්හාව. මේ රූපය නුවණින් විදර්ශනා ඥානින් දැක්කම තණ්හාවයි. කැඩෙනවා. ඉතින් බුදුරජාණන් වහන්සේ සඳහා පෙන්වන්නේ විභජ්‍යවාදී දහමක්. අනිත් ආගම වගේ නෙවෙයි මේ බුද්ධ ශාසනයේ තියෙන වෙනස මොකක්ද? මේක විභජ්‍යවාදී දර්ශනය. මොකක්ද විභජ්‍යවාදී? ආච්චි හැබැයි මොකක්ද විභජ්‍යවාදී? මොකක්ද? ඕනම දෙයක් බෙද නැත්නම් කෑලි කෑලි වලට වෙන් කරලා බලන එක. කඩ කඩා බලන එක, බෙද බෙදා බලන එක තමයි විභජ්‍යවාදී. ඒකෝ මේ බුදුදහම කියන්නේ විභජ්‍යවාදී දර්ශනය. කොටින්ම අනාත්ම සංඥාව ඇති වෙනවා. එක ගුලිය පිටින් ගන්නකොට ඒකට සංඥාවක් ඇති වෙනවා. ඒක කොටස් වලට වෙන් කළාම ඒ තෘෂ්ණාව ටික ටික ඉවත්. දැන් මේසය කියන එක ගත්තොත් ඝන සංඥාවෙන් ඒකත්වයක් වශයෙන් ගත්තාම මේසේ මේ මේසේ කියන කාරණේට තණ්හාවක් ඇති වෙනවද නැද්ද? ඇති වෙනවා. හැබැයි මේ මේසය කකුල් හතරකුයි උඩ තට්ටුවයි මේ වටේ ගාලා තියෙන ෆ්‍රේම් එකයි ඒ කෑල්ල. දැන් ඒ කෑල්ල ටික ගලවලා පැත්තකින් තිබ්බහම මේසයක් තියෙන්නේ. දැන් ඒ කෑල්ල ටික එකට තියෙද්දි කොහොමද මේසයක් ආවෙන්නේ? එකතුනේ මේසයක් ආවා. එකතු වුණා කියලා කෑලි ටික තියෙනවා, වෙන වුණා කියලා කෑලි ටික තියෙනවා. එතකොට මේසයක් එතන. දැන් මේසය කියන සංඥාව තියෙනවා සිත ඇතුලේ. ඒ කෑලි ටික තියෙන්නේ.
කකුල් තැන් වල දාලා තියෙන කකුලක් දකින්නකොට මේ දෙන්නේ ඉතින් දැන් මේස සංඥාව නැහැ කකුල සංඥාව නේ මේස නිකන් මොකද මේස නේ පුටු කකුල දැන් එතකොට එතන කකුලක් කියන සංඥාව දෙකට ගන්නවා ඕක කීයක් හරි අරගෙන නැත්තම් යත්තක් හරි අරගෙන කීයක් හරි අරගෙන ඔබ චූටි වෙනකන් කපනකොට ඔක්කොම කපලා අඹරලා දාපුවම කුඩු ටික නේ දැන් මොකද කුඩු කපලා නෙවෙයි ලී කුඩු නෙවෙයි ලී කුඩු කියලා තිබ්බේ ලී කුඩු වලින් කුඩු කපලා තියෙනවා මේක කියලා තිබ්බෙත් ඒ වගේම ලී කුඩු අන්න මේස සංඥාව ඒකත්වයක් තිබ්බා කෑලි වලට කඩලා බලනකොට ඒවට වෙනම නම් එතකොට අර කුටුවගේ මේසේ කියන ඒකත්වයේ කැඩෙනවා දැන් කෑලි කකුල ආදිය ඒක තවත් කඩලා බලනකොට කුටුව කියන ඒකත්වයේ කැඩෙනවා එතකොට මොනවද ඔය නිසයන කට්ටි ලී කුඩු දැන් ලී කුඩු කියන තැන හිත බහිනවද දැන් කකුල දැක්කම ඔක ලිපටවත් ගන්නයි ලී කුඩු ටික දාගෙන මොකද අරයන් හිතනවා ඇයි ඔය ලී කුඩු ටික උනත් අරන් ගියා නම් කාටු බින්දවල ආමර වඩම්මනකොට ඊවරේ වඩම්මනකොට ලාම් දෙල් එක කලවම් කරලා දෙපැත්තේ දාලා ගිහින් එළියට ලී කුඩු දෙකේ බෝල් දායි අරගෙන පාත් කරලා මෙහෙ දාන්නේ කටේ පෙරහැරේ වෙනකොට එහෙනම් පාර දෙකක් වෙනවා දායි එකලයකට දෙන්නේ දලා යනවා ළමාස්ත්‍යා කර ඉස්සරහින් කියලා එක්කෙනෙක් පන්දවක් කරගෙන ගින් තියන ඉතින් දිගට යන්නේ දැන් ඉතින් ලී කුඩු ටික දකින්නකොට ඒ කුඩු ටික ගැන තණ්හාව ඇති කර ගන්නවා ආරාධය කරනවා නේ එතකොට හැබැයි මේස කියන ඒකත්වයෙන් මිදලා තණ්හාව වෙනවා කකුල් කියන ඒකත්වයෙන් මිදලා තණ්හාව වෙනවා හැබැයි කුඩු කියන ඒකත්වයක් තුළ දැන් හිත බහැන්නේ ඒකට කියනවා පාලියෙන් විඥාන ස්ථිතිය ඒ කියන්නේ යම් තැනක විඥානයේ පිහිටයිද ඒ විඥාන ස්ථිතිය එන උත්පත්තිය සඳහා හේතු වෙන්නේ මොකක්ද විඥාන යමක් තුල හිත පිහිටුනොත් ආහිත උපදින ධර්මාශෝක රජුරෝ මරණ වෙලාවේ එයාගේ අන්තිම හිත පිහිටුවේ කොහෙද කරා අන්න ඒ නිසා කුමරෙක් අදාළද විඥාන ස්ථිතිය දැන් එතකොට මේස විඥාන ස්ථිතිය නැහැ කකුල් විඥාන ස්ථිතිය නැහැ කුඩු විඥාන ස්ථිතිය ඔක තවත් බලන්න එක කුඩු කෑල්ලක් ගන්නවා එකක් කරන් බලනකොට එතන තියෙන මොනවද සතර මහා ධාතු අන සතර මහා ධාතු වශයෙන් ගන්නකොට දැන් එතන පෙරෙන්ට අහු වෙන්න දෙයක් අන්න එතකොට එතන තිබ්බ කුඩු කියන ඒකත්වයක් විදිහට දැන් සතර මහා භූත දැක්කම දැන් මේ කාය ගතයි ගන්න ඒක ධාතු ටිකක් විතරයි. ඔහුගේ එතකොට අන්න එතන විඥාන ස්ථිතියක් පවතිනවා. අන්න රූපේ දැක්කින්ද අත්‍යයි. එහෙනම් අපි මේ ලෝකේ හැම රූපයක් තුළම විඥාන ස්ථිති වශයෙන් තෘෂ්ණාවෙන් ඒව අල්ලගෙන ඉන්නවා. ඔන්නෝ කතායි. එතකොට මේ අපි හැමදෙනාගේම වැඩියෙන්ම
සිත බැසගෙන තියෙන්නේ කොහෙද? තමන්ගේ රූපේ. තමන්ගේ රූපේ. වයසට ගිහිල්ලා දැන් මේ ඉන්නවා කියලා. කන්නාඩි ළඟට ගිහිල්ලා බලන්නේ නැද්ද? නෑ. බල. ඇයි? Oh, asa. කැමැත්තෙන්ද? ඒක ඔන්න විඥානේ දැසකටද? එහෙනම් ඔන්න ඕක කඩන්න දැන් කය තුල රූපය ගැන දැක්කොත් අර ඒකත්වය මිදෙනවා. මොකද ඒකත්වය කියන්නේ? එකක් විදිහට ගත්ත දන තණ්හාව උපදිනවා. ඒකට කය ඒකත්වයක් වශයෙන් අපි අරන්නේ. ස්ත්‍රිය පුරුෂයා. එහෙනම් මේ ඒකත්වය තුල මොකක්ද වෙන්නේ? එහෙනම් බුදුරජාණන් වහන්සේ පෙන්නනවා මේසේ වෙන්කලා වගේ ඔකත් වෙන් කරා. මේකේ තියෙනවා මොනවද? කැලි. කැලි කීයද? කොටස්. වර්ග. කීයද වර්ග? 32. කෙස්ලෝනිය දස්සම්මස්නහර ඇටැවිලු මොලේ හෘදේ පිනහැර ආමාශය කුඩා බඩවල මහ බඩවල අසුචියක් මායල දේ චිත්තාසුවක් ගඩු කබ කඳුළු පෙරසටම දහඩිය මල මූත්‍ර ලේසරව පිත්තවතුන සඳුළු මූත්‍රා කොටස් 32ක් තියෙනවා. දැන් ඔය කොටස් 32කට තමයි ඇලිලා ඉන්නේ. කෙස් ගහක් තනියම තිබ්බට ඇලෙනවද? නෑ. ලොම් ගහක් තනියම තිබ්බට දතක් පාරේම යනකොට තිබ්බොත් එහෙම ඇලෙනවද? නෑ. නේ? ලස්සන දකුණක් තනියම තිබ්බට ඇලෙන්නේ. හැබැයි කටක තියනවා දැක්කොත් මේ විලාමනකොට මොකද වෙන්නේ? මොතුලට පෙළවගේ කට්ටිය. කියලා මොකද කරන්නේ? හැබැයි ඒක දා ගැලවිලා තිබ්බට බිම තිබ්බට කෙස් ටික ඔක්කොම තිබ්බහම මොකද වෙන්නේ? කොණ්ඩේ දිග කට්ටිය එහෙම දකින්නකොට කොණ්ඩේ කොට ගෑනු කට්ටියට කොණ්ඩේ දිග ගෑනු දකින්නකොට මොකද වෙන්නේ? මොකද වෙන්නේ? කොණ්ඩේ දිග මොකද වෙන්නේ? ඉරිසියාවක් ඉන්නේ? කොණ්ඩේ නැති කට්ටියට තියන කෙනාගෙන ඉරිසියාවක්. එයාට එන්නේ ඉරිසියාවක්, ස්ත්‍රියකට එන්නේ ඉරිසියාවක්. සහ මට නැහැ කියලා දුක. නේ? මෙයාට වෙනවා. මොකද්ද? ඉරිසියාව. තණ්හාව. අන්න. එයාට එනවා. දැක්කද? එතකොට ඔය කෙස් ගහ දකින්නවා බත්ති ගාලා. වෙන දැනගෙන දකින්න. එතකොට ඉරිසියාවක් ආපු කට්ටිය ඉරිසියාවේද? නෑ. මට නැහැ කියලා දුකක් ආපු කට්ටිය නෑ. තණ්හාවක් ආපු කට්ටිය නෑ. එහෙනම් මේක ගුලියට තියෙනකොට තමයි තණ්හාව. වෙනම තියෙනකොට අර ඒකත්වය මිදෙනවා. පැහැදිලිද? අන්න එතකොට තණ්හාව නැතුනේ. එහෙනම් දැන් ඇඟ කියලා කියන්නේ මොකක්ද? केस गुलियाई केस टिको लोम टिको कोई दांत टिको कोई नियमතු ටික කොයි දෙතිස් කුණ පෙර එතකොට දැන් ඇඟ කියලා ස්ත්‍රී පුරුෂයා කියලා තියාගෙන ඉන්නේ මොකද්ද දෙතිස් කුණ පෙර මොකද්ද වගේ නම අලම් සූර්ය කලම් සූර්ය කියන්නේ කෙස් වලටද නෑ लोम වලට दांत වලට නියමතු වලට අපඩ මස් වලට බඩ වලට මස් නහරද මොනේද හරදේද වෙනද ඇටද ඇට විදුරු වකුගඩ වඩුද කෙලද කෙලද දහඩිය මුත්‍රා වේදනා එහෙනම් ඔක්කොම එකතු වුණා දැනගන්න නෙවෙයි එකකටවත් ඒ නම නැත්තම් ඔක්කොම එකතු වුණාම කොහෙද අරන්නේ?
කලංසූරිය කියලා කෙනෙක් නැහැ. ගඩොල් ටිකක් පැත්තක තියෙනවා, වැලි ටිකක් පැත්තක තියෙනවා, සිමෙන්ති පැත්තක තියෙනවා, වතුර පැත්තක තියෙනවා, කම්බි මේ ඔක්කොම තියෙනවා. ඒකට වෙන වෙනම ඒ ටික එකතු වුණාම ඒ ටිකමයි අලුතෙන් අපි නැතිනමක් දානවා බින්දින්නේ. නැතිනමකුයි දාන්නේ ගොඩ නැගිටින්න. අලුතින් කලංසූරිය කියන්නේ නැතුව බාලසූරිය කියවනම් දැක්කද? ලොකු බණ්ඩ කිව්වා. පොඩි බණ්ඩ කිව්වා. ඔය කියන්නේ ලොකු බණ්ඩ, පොඩි බණ්ඩ, කිරි බණ්ඩ, රම් බණ්ඩ, ගොඩ බණ්ඩ. එතකොට දැන් දෙවිස් කුණපේට එහෙම නම් දාලා විතරයි. එහෙම නමක් දෙවිස් කුණපේ කොතනකවත් නැත්නම් ඒ දාපු නාම සම්මුති තේරෙම ඇත්තද? බොරු. නැති දෙයක් ආරෝපණය කරගත්තා මේ ඒ දේ කියලා. දැන් හිතින් අල්ලගත්තා මේ කෙස් ලොක් මොකද කිව්වේ? කලංසූරිය. මේ කෙස් කලංසූරියගේ මේ ලොක් කලංසූරියගේ මේ දත් කලංසූරියගේ මේ බඩවැල් කලංසූරියගේ මේ ඔරු කලංසූරියගේ මේ කෙල කලංසූරියගේ මේ දෙම කලංසූරියගේ මේ මූත්‍ර කලංසූරියගේ මේ අම්පි කලංසූරියගේ නේ කියලා අදා හැබැයි එහෙම එකක් නෑ. එහෙනම් දැන් ඔය ටික දකින්නකොට තියෙන්නේ කය කියලා මොකක්ද? මොනවද 32. දැන් ඔය 32 දකින්න නැතුව කලංසූරිය දකින්නකොට තණ්හාව. හැබැයි යම් කිසි කෙනෙක් කේදාන් දෙන පාදහන්ත වෙනකම් ඔය 32ක් පිරී පවතිනවා කියලා දැක්කම මොකද වෙන්නේ? තෘෂ්ණාව කඩගන්නේ මානය දිට්ඨිය අන්නේකට අර ඒකත්වයේ මිදෙනවා. තේරුණා? හැබැයි ඒ දැන් කෙස් කියලා දෙයක් තියෙනවා, ලෝක කියලා දෙයක් තියෙනවා. කලංසූරිය නැතුණාට දැන් කෙස් ලෝක නියදත් කියලා. දැන් ඊට පස්සේ ඒ දෙහෙම හිතමු. එහෙනම් අන්න ඒ දෙයත් අපි කඩා ගන්න ගැඹුරට. එහෙනම් ටිකක් ගැඹුරට එන්න. එහෙනම් මේක හැදුනේ මොනවද කියලා බලන්න. කෙස් ටික ලොම් ටික දත් ටික නියුතු හමුවස්නාර කඩවෙලාදී දෙතිස් කුණපේම මොනවයින්ද හැදිලා තියෙන්නේ කියලා බලන්න. මේ උපාසකම කියන්න බලන්න දැන් ඔය ඇඟ මම කියලා කිව්වේ ඔය කොටස් 32කට ඔය 32 මොනවයින්ද හැදෙන්නේ කියලා. මම අහන්නේ කියලා විතරක් උත්තර දුන්නා නේද? පාට ව්‍යාපදේ. නන් Diba? Oh, क्या बैठे? तुदा, तुदा हमें ताप kawan yang apa kita nih? Ya apa kita nih? Gitu. Gila. Kayak istri kalau tiga darti kadi, ඕම් ඔය කෑලි ටික මොනවද හැදින්නේ කියලා තමයි අහන්නේ. සුදා බුදුරජාණන් වහන්සේ ඉන්දික කියන සූත්‍රයේදී පෙන්නනවා ඔයගේ හැදුනේ මොනවද? ලේවල්. කොහෙද? මව්කුස. කාගේ? මව්පියන්ගේ
ඒකයි ගාථාවෙන් ප්‍රදානේ පඨමං කලලං හෝති අබ්බුදං අබ්බුදා ජායති පේසි නිප්පත්තති ගනාපසාකා ජායන්ති කේසාලෝ මානකාපිච. මොකද ඔය කියන්නේ? මේ ඇඟ කියන්නේ මුලින්ම කෙසුත් නෙවෙයි, ලොමුත් නෙවෙයි, දතුත් නෙවෙයි, හමත් නෙවෙයි, වඩවැලුත් නෙවෙයි, ඇට මිදුලුත් නෙවෙයි, මොලෙත් නෙවෙයි. මුලින්ම කලලයක්. කොහෙද? මව්. ප්‍රථමයෙන් කලලයක්. පඨම කලලයක්. කලලය කියලා කියන්නේ මව්පිය එකතු වෙනකොට මව්පියන්ගේ සුක්‍රාණු හා ඩිම්බය සංසේචන වල හටගන්න මුල්ම රූපය. මව්ගේ සෛලයයි පියාගේ සෛලයයි එකතු වෙලා හටගන්න මුල්ම රූපයට කියනවා කලලය. ඒ කලලය තුල කිසුත් නෑ, ලොමුත් නෑ, දතුත් නෑ, මොකක්ද? කලලයක් විතරයි. තේරුණාද? ඒ කලලය කියන්නේ මොනවද? ලේ. මව්පියන්ගේ ලේ. ඒ ඇඟේ දෙමව්පියන්ගේ කයේ තිබ්බේ ශරීරය. අන්න කලලේ හටගන්න. දැන් කලලේ හැට පේනවා. කලලයක් කොච්චර විතරයි. උපමාවක පෙන්නනවා අස්වරෝමයක් 17කට බලලා ගීත වල හත් පාරක් අසනකොට කොච්චරක් තෙල්ලිතුරු. ඇහැටවත් නොපෙනෙන බොහොම චුට්ටක් ආන් එහෙම ඩිංගක් තමයි කලලය කියන මෞක්ෂය. තේරුණා? අන්න මුලින්ම කලලය. ඕම ඔය කලලයට තමයි විඥානය වැදගත්. එතන තමයි නාම රූප පහළ ලකයි ගොඩනගෙන්නේ. එහෙනම් මේ දෙතිස් කුණපේම දැන් මොනවද හැදිලා තියෙන්නේ? ලේව. දැන් මේ ඇත්තෝ ලේ පැකට් එහෙම දැකලා නැහැ. ස්පිරිතාල වල ලේ ගන්න තැන් වල තියෙන්නේ. දැන් ඒක ඔය යන්න කියන්නේ මොකද්ද? ලේ පැකට්. තේරෙනවද? ඔය ලේක ෆ්‍රිජ් එකකට වගේ දැම්මොත් එහෙම ඔක්කොම ලේ කැටයක්. ඒ වගේ ඔය ඇඟ කියන්නේ කැටවුන ලේ කැටයක්. තේරුණා? හිත විදින් ඔසවාගෙන එහෙම නගලවන්නේ ලේ කැටයක්. ගුලි ගැහුන ලේ. ඇට සැකිල්ල කියන්නේ ගුලි ගැහුන ලේ. දත් කියන්නේ ගුලි ගැහුන ලේ. හම කියන්නේ ගුලි ගැහුන ලේ. දෙතිස් කුණපේ මෙහෙම මොකක්ද? ගුලි ගැහුන ලේ. එතකොට දැන් කය හැදෙන්නේ ලේ වලින් කියලා පැහැදිලි. එතකොට මේ ස්ත්‍රී පුරුෂ භාවය ඒකත් ටිකක් කියලා දෙන්න. මොකද ඊළඟ ආත්මේ ගැන එතකොට තේරුම් ගන්න පුළුවන් නේ. දැන් ස්ත්‍රී පුරුෂ භාවය වෙන්නේ මොනවෙන්ද? විද්‍යාවේ නම් එක ක්‍රමයක් කියනවා නේ. ඒකත් ඉතින් සාමාන්‍ය තරමකට හරි. හැබැයි ඒත් වෙනස් වෙනවා. පුරුෂයෙක් හැදීමේ ඥානෙතන සම්බන්ධ එකතු වෙලා තිබුණා. ස්ත්‍රියක් හැදෙන කර්මයක් තියෙන කෙනෙක්ගේ ප්‍රතිසන්දි සිද්ධ වුණා. ඒක ස්ත්‍රියක්. එතකොට මේක කර්මයෙන්මයි භාව රූපේ පහළ වෙන කර්ම. අර මම කිව්වනේ මුලින්ම මතකද? දසක තුනක් පහළ වෙනවා. ඒක එකක් තමයි භාවය. ස්ත්‍රී පුරුෂ භාවයේ පහළ වෙන්නේම කර්මය. කුසල කර්ම, අකුසල කර්ම. දැන් කියනවා ස්ත්‍රීන් වෙලා තියෙන්නේ මොකක්ද? කුසල කර්ම. පුරුෂ වෙලා තියෙන්නේ අකුසල කර්ම. එහෙම. මෙයාලා ළඟින් හැබැයි ස්ත්‍රීන් වෙලා තියෙන්නේ අකුසල කර්ම. පුරුෂ වෙලා තියෙන්නේ කුසල කර්ම. දන්නවද අකුසල කර්ම? ස්ත්‍රීන් වෙන අකුසල කර්ම දන්නවද?
पुरुषेन नसलका है पुरुषेन नसलका है महिला शिवर मूल पूज्य करता දැන් මේ ස්ත්‍රී වෙලා ඉන්න මේ ඔක්කොමම සංසාරේ පුරුෂය වෙලා තියෙනවා මම වුණත් සංසාරේ ස්ත්‍රියක් වෙලා තියෙනවා බොහොම අමාරුවෙන් තමයි මිදුනේ බොහොම අමාරුයි මේ කට්ටි ස්ත්‍රී වෙලා තියෙනවා පුරුෂය වෙලා මම නම් ස්ත්‍රියාත්මය පුරුෂාත්මය දෙකම ගැන දැනගන්න. ඊළඟට ස්ත්‍රියාත්මයෙන් මිදෙන්න ඕන පුරුෂාත්මයෙන් මිදෙන්න. නිවන කියන්නේ ඒකද? දෙකෙන්ම මිදෙන්න. ඉතින් කොහොමද කර්මයේ දැනගන්න? පුරුෂයෝ වෙලා තියෙන කුසලයේ විපාක, ස්ත්‍රීන් වෙලා තියෙන අකුසලයේ විපාක. මොකක්ද අකුසලයේ? මේ ස්ත්‍රීන් වෙලා ඉන්නේ නැත්තෝ පෙර භවයන් වල පුරුෂයෝ වෙලා ඉන්නේ. තමන්ගේ සුවකී බිරිඳ ඉද්දී අන්‍ය ස්ත්‍රීන් හොයාගෙන යෑමේ විපාක වශයෙන් ඒ කියන්නේ කාම මිත්‍යාචාරය හැසිරුණ හින්දා තමයි ස්ත්‍රීන් වෙලා ඉන්නේ. ඒ කියන්නේ ස්ත්‍රියාත්මය කියන්නේම දුස්සීලකමේ විපාකය. තේරුණා? එතකොට ඒ කාමිත්‍යාචාරය හැසිරුනේ නැති හින්දා තමයි පුරුෂ වෙලා. අන්තිට ආඩම්බරයි. ඉරිය කටින් ආඩම්බරයි. හැබැයි සමහර කට්ටිය බලනකොට ඊළඟ ආදී හේතු කරගෙන ඉන්නේ තමයි. මේ ආත්මය ආරම්භුණාට ලබනාත්මය ගැන හිතනකොට දුකයි සමහරයි. අපි දන්නවනේ. අමාර පිළිවෙල ඉන්නවා තමන්ගේ බැඳලා බිරිඳ ඉති තවත් නීත්‍යානුකූල එක බිරිඳයි හොර බිරිඳව 10ක් විතර එහෙනම් මොකද වෙන්නේ කෙලින්ම ස්ත්‍රී වෙනවා කර්මයේදී ආය නවත්තන්න බෑ දැන් ඉතින් දැන් ස්ත්‍රීන්ට දැන් පුරුෂයෙක් එලා ස්ත්‍රීන් වෙන එක හරි ලේසි. හැබැයි ආය ස්ත්‍රියකට පුරුෂයෙක් වෙන එක එහෙම ලේසි නෑ. දන්නවද පුරුෂයෙක් වෙන එක? කියලා දෙන්නද? ඈ? කියලා දෙන්නද? ඒ කියන්නේ දැන් ස්ත්‍රියාත්මය ඇතිවලා තියෙනවා. මට නම් තුන්තිත් ස්ත්‍රියාත්මයෙන් මිදෙන්න නම් අපේ බෝධිසත්වයෝ ඉති කුමාර වශයෙන් ස්ත්‍රියක් වෙලා ඉඳලා ඒ මිදිනට සුමේස තාපසයන් වහන්සේ ස්ත්‍රියාත්මයෙන් මිදෙන්න නම් බලගත් කර්ම තුනක් තියෙනවා කරන්න. එකක් තමයි ස්ත්‍රියක් වෙලා පුරුෂයෙක් ගැන හිතන්නේවත් නැතුව බ්‍රහ්මචාරී සීල රකින්න. බවදාර ආරක්ෂා කරා. තේරුණා? හැබැයි වයසට ගියාට පස්සේ එහෙම නෙවෙයි. තරුණ කාලේ. වයසට යනකොට නිකම්ම බවදාර තමයි කියන්නේ. නිකම්ම සීලෙ. නේ? ඒක නෙවෙයි ඒක හරිය. තරුණ කාලේ ඉඳලා බ්‍රහ්මචාරී. ඔන්න එක. අනික තමයි ස්වාමියාගෙන් වරන් ගන්න. තමන්ගේ ස්වාමියාගෙන් වරන් ගන්න. අපේ බෝධිසත්ව ඉති කුමාරි වශයෙන් ඉඳලා දීපංකර බුදුහාරගේ අවවාදයට අනුව ගිහිල්ලා වරන් ගන්න. ඊට පස්සේ තමයි පුරුෂයා ප්‍රාර්ථනා කරන්න ඕන පිනක් කරලා යනුමෝදන් කරලා ස්ත්‍රී රැහෙන්න අර විවරණ දෙන්නේ. මාගේ භාර්යාව ඊළඟ ආත්මේ පුරුෂයෙක් වේවා කියලා එයාගේ කටින් කියනවා. අන්න ඒක කොට පුරුෂයා යක් ලබනවා. ගිහින් ඉල්ලගත්තා. තරගාර වෙනවා. ඒක
උපාද මාත්‍රේ උපාද කම්මයි මේ භාවනාවට දැන් ඉතින් මේ දෙන්නා මේ කාගේ ඉඳලා ගෙදර ගිහලා නෝන කියලා තිනවා වැඳලා අනේ මාත්‍යෝ මට පිළිමික් වෙන්න අවුල් බලන්න. හොඳයි නා පිළිමික් වෙන්න වරක් දැන් රාත්‍රී වෙනකොට දෙන්නට මොකද ඒක වලන්නේ ඒ වලම දෙහුණා ඔව් දින්නට පස්සේ ප්‍රශ්නයක් නැහැ. ඔව්. දැන් හැබැයි පිළිමි දෙන්නේ නැහැ. ඇයි? සමහර විටනවා මොඩකම හින්දා එතකොට පිළිමියා ගෑනි වෙනු ඒ වෙන්නේ බාහිර දෙයක් ඒ වෙන්නේ දැන් දෙන්නේ දැන් සාමාන්‍යයෙන් පිළිමි දෙන්නේ ඇයි දෙන්නේ ඊළඟාත් මේ ගෑනියෙන් නැති කියලා පය ඒකින්ද දෙන්නේ සමහරවිට ඔක දෙවනි තුන්වෙනි එක මොකද කරන්නේ දැන් බලමු දැන් විවාහ වෙලා ඉඳලා වයසට ගියා නම් බ්‍රහ්මචර්යව රකින්න බෑ. දැන් විවාහ වෙලා ඉඳලා තමන්ගේ මහත්ය නැති වුණා නම් පරන් ගන්නත් බෑ. නේ? තව එකක් තියෙනවා. මේ බුද්ධ ශාසනයේ තියෙන කාම ලෝකේ තියෙන ලොකුම මහා පින්කම කරන්නේ. අය රුවන්වැලි සෑය හදලා පූජා කරනවට වඩා ඒ පින්කම වටිනවා. ඔය කියනවා. දුර්ගම රජු රුවන්වැලි සෑය හදුවට වඩා ඒ පින්කම බලනවා. අය කාමාවචර ප්‍රථම මහා කුසලයි. මොකක්ද? ඒක හරියටම කරන්නේ ඔය නිකන් කරනවා වගේ කරලා හරියටම කරා හරියටම කරගත්තොත් මහා අංශය දැන් අපේ බුදුරජාණන් වහන්සේගේ ධාතු වැඩියෙන්ම තැන්පත් කළ චෛත්‍ය තමයි රුවන්වැලි. කකුසඳ බුදුහාමුදුරුවෝගේ ධාතු චෛත්‍යයත් උතර. ඔය විදිහ. කොණාග බුදුහාමුදුරුවෝගේ වැඩිම ධාතු චෛත්‍යයත් උතරම ඔය. කාච බුදුහාමුදුරුවෝගේ ධාතු චෛත්‍යයත් උතරම. ගෞතම බුදුහාමුදුරුවෝගේ ධාතු චෛත්‍යයත් උතරම. මතු අනාගතේ පහළ වන මෛත්‍රී බුදුරජාණන් වහන්සේගේ වැඩිම ධාතු චෛත්‍යයත් උතරම. යටින් අතට කියන්නේ රුවන්වැලි සෑය ඒ වෙනකොට ඒක ඉවරයි. ඒ ධාතු ටික ඒ ධාතු පරිනිර්වාණයෙන් ඒ බුද්ධ ශාසනය අතුරුදහන් වෙනකොට ඒ ධාතු පිරිනිවනවා. ඊට පස්සේ නිකන් ගඩොල් කොට. ඔය ගඩොල් කොට ඊට පස්සේ කාලයක් යනකොට පස්සේලා ගිහින් ඉවරයි. ඒ ශාසනය අතුරුදහන් වෙනකොට ඉවරයි. හැබැයි එතන ඊළඟ බුදුහාමුදුරන්ගේ චෛත්‍යයත් එතන. ඉතින් මම මෙතන වෙලාවේදී මේකට පිටට හිත පහදින්න කියන්නේ ඊළඟ මෛත්‍රී බුදුහාමුදුරුවෝ පහළ වෙනකොට උන්වහන්සේගේ ධාතු චෛත්‍ය හදන්නේ රජෙක්. ඒකට වාග්ය ලැබුණේ මොකක්ද? කටින පින්කම. එහෙනම් කටින පින්කම මේ කොච්චර බලයක්. පිනට හිත පහදින්න ඕනේ හින්දා මම ඒකත් කියලා. පෙර ඈත අතීත අබුද්ධෝත්පාද කාලයක් තිබ්බා. ඒ අබුද්ධෝත්පාද කාලේ පසේ බුදුරුනි. ඒ ගම පාලනය කරන ගම්පති ගේ ඉස්සරහා ඉන්න වෙලාවේ පාන්දර පසේ බුදුරජාණන් වහන්සේ දෙයෙන් අහස උඩින් මේ නිවසට පිඬු දානවා. ඉතින් මේ ගම්පතිතුමා අප්‍රමාණ පැහැදිලා මොකද කළේ? ගෙතුල තිබ්බ දානි පාත්‍රයේ පිරෙන්න දුන්නා. ඇති වුණ ශ්‍රද්ධාවට අනේ ස්වාමීනි හෙට දිනේ ඔබ වහන්සේ මගේ නිවසට ධර්ම වඩිත්වා කියලා. නිහඬ ආරාධනාව බාරගත්ත පසු දිනේ දානිට වඩනවා. ඒ දවසක් දානි පූජා කරලා
ස්වාමීනි හෙටත් ඔබ වහන්සේ අපේ නිවසට ධනට වඩිත්වා කියලා. ඒ දවසේ එළිය. තුන්වෙනි දවසේ ආනවා ස්වාමීනි ඔබ වහන්සේ කොහෙද වඩින්නේ? උපාසකයන් මම වස්වහන්න කරනවා. හොඳයි ස්වාමීනි මම වස්වහන්න කුටියක් හදලා ඔබ වහන්සේට වස් ආරාධනා. ඔබ වහන්සේ මගේ ආරාධනාව අනුකම්පාවෙන් පිළිගෙන වැඩම කරනවා. හොඳයි උපාසකයෙක් කුටියක් හදලා තියෙන දහවල් දවස් මම එනවා කියලා වැඩ. ගම්පතිතුමා ගමේ පිරිස එකතු කරගෙන මැටි ගහන කුටිය හැදුවා. දිබුල්ලියෙන් කුටිය හදලා මැටි ගහලා විලු කාලයක කරලා මැටියෙන්ම සැතපෙන ආසනෙක හදලා පසේ බුදුරජාණන් වහන්සේ වැඩියට පස්සේ අරකි කොමන ගාලා ලස්සනට හදලා උන්වහන්සේට වස්තාරා. තුන් මාසෙම මේ ගම්පතිතුමා දානියා. ගමේ පිරිසක් එකතු. තුන් මාසයක් හැමදාම මේ ගම්පතිතුමා මුදු කරා උණු වතුර උල් කරලා බෙහෙත් ආදි දාලා තම්වල පසේ බුදුරජාණන් වහන්සේ පැම්පා. උන්වහන්සේගේ කෙස්රවුල් බාන සිවුරු පිරිකර හොදලා මේ තුන් මාසයක් තිස්සේ අඛණ්ඩව කරන හිඳයි කුසලේ. දැන් ආරාධනා කරලා පලාතේ ආයෙන්නේ කඩන බින්දු. ජීවරේ ගන්නෙත් කඩෙන් ගිහලා පන්තිය 50ක් දීලා ගන්න කඩේ. ලැබෙද වටිනා. දැන් එහෙමනේ කරන්නේ. ඒ දන්නේ. ඉතින් ඊට පස්සේ මෙයා තුන් මාසෙම රූපස්ථාන. තුන් මාසෙම බණ අහනවා මේ ඔක්කොම කරනවා. කුසලෙමයි. බෙහෙත් චීවර ඊළඟට පින්ඩපාත ගිලම්පස හැමදේම උපස්ථාන කරලා අන්තිමේදී තුන් මාසෙ මොකද කරනවා ගමේ පිරිසක් එකතු වුණා. වස් පවාරණය කරාට පස්සේ සටහන් කරගත්ත දිනයකදී තවත් පසේ බුදුවරු වඩම්වලා දානෙකුත් දීලා කටිනේ පූජා කරන්න සූදානම්. කොහොමද කටිනේ චීවරය හදාගන්නේ? ගහක් ගානේ ගිහිල්ලා කපු කුළුන් එකතු කරලා කපු කඩලා නූල් හදාගෙන ඒ වයින් වස්ත්‍රයක් මහලා ඒ වස්ත්‍රයෙන් චීවරය මගාගෙන පණු කොලා විනයානුකූලව චීවරය හදලා අනිත් පසේ බුදුරුන්ට පිරිකර හදලා මේ දාණය පූජා කරලා කටන පිටුම නිමා කරනවා. ආන්ගේ ආනිසංස බලමයි මේ හේතු කොටගෙන එයින් දුක වෙලා ගිහිල්ලා කෙලින්ම තුසිත දිව්‍ය ලෝකේ අර ගම්පතිය ඒ ගම්පතියගේ භාර්යාව ගම්පතිනී ඒ ගමේ පිරිස ඔක්කොම ඉපදුණා. ඔය වගේ දිගට සසර අපේ බුදුරජාණන් වහන්සේගේ කාලේ මහරජෙක් කියලා. ඉන් පසුවත් ඉපදුණා. මෛත්‍රී බුදුහාමුදුරගේ රාජ්‍ය කාලේ රජෙක් වෙලා ඉපදිලා උන්වහන්සේගේ පිරිනිවනින් මිය ගිහිල්ලා කාලයක් ගියාට පස්සේ ලංකාද්වීපයේ මහරජෙක් වෙලා ඉපදිලා ඔය රුවන්වැලිසෑය හදපු ඔතනම උන්වහන්සේ උදෙසා මහා චෛත්‍ය හදලා පූජා කරන්නේ අර එදා කටිනේ පූජා කරපු ගම්පතියා කියලා බලන්න මොනතරම් ආනිසංස මොනතරම් ආශ්චර්යයක්ද නේ. ආන්ගේ ගම්පතියා තමයි අපේ බුදුහාමුදුරන්ගේ දවසේ කොසල් කියන නමින් මහරජෙක් කියලා. අන්න බලන්න. ආනිසංසනේ. ඊළඟට ඉන්දියාවෙම ආන්ගේ ගම්පතියා තමයි බින්දුසාර මහරජුරුවන්ගේ හා සුභද්‍රාංගි කියන දේවියගේ පුත්‍රයා ධර්මාශෝක කියන නමින්. අන්න බලන්න දැක්කනේ. ඒ ඔක්කොම භාග්‍ය ලැබුණා කියන්නේ මොකක්ද? කටිනේ ආනිසංස. එහෙනම් මේක මහා කුසලයක්. හැබැයි අර විදිහටම කරගන්න. ඒ විදිහටම කරොත් තමයි ඒකටම තේරෙන්න ඕන දුන්නා. අන්න මහා කුසලයක් ලබා ගන්න. එතකොට ස්ත්‍රියක් පුරුෂයෙක් කරන්න බුදු කෙනෙකුටවත් බෑ. හැබැයි මේ මහා කුසලයට අන්න දැන් එනම පාදකවලට තියෙන්නේ. දැන් මේ පන්සල වෙන කවුරු හරි හැදුවා කියන්නේ වෙන කවුරු හරි හදපු පන්සලක වස්තු ආරාධනා කළා හරි. ඇයි මම ඔබ වහන්සේට සිව්පාදේ උපස්ථාන කරනවා කියලා දීපුවාද දේනාසරිය වෙන කවුරු හරි හදනවා. එතකොට ආනිසංස
තේනාසනානිසං තේයන්නේ. නැටි ගහන්න හරි කුටියක්. අන්න ඒක තමයි. දැන් මේ දරේ අපේ ස්වාමීන් වහන්සේලා 19ක් කට්ටිය අලුතෙන්ම ගෙවල් හදලා ඊට පස්සේ වෙන්න කියලා ස්වාමීන් වහන්සේලා වඩම්ම ගිහින් දැන් වාස් හිටවල. සමහර ගෙවල් වල මිනිස්සු ඉන්න ගෙවල් වල ඒ ළඟ අම්ල දාතලාගේ ගෙවල් වලට ගිහිල්ලා ගෙදර සුද්ධ කරලා හොඳට ප්‍රෙපෙයාර් කරලා හදලා තුන් මාස ස්වාමීන් වහන්සේ අරන් ගිහලා වස් උදනවා. ගෙදර කට්ටිය වෙන ගෙදරට. ඇයි කුසලයේ දන්න නිසා. කුසලයේ අඳුනන නිසා ඥානවන්ත නිසා එවන් පින්කම්. අඥාන නම් ඉතින් ඒ වගේ පින්කම් කරගන්න තේරෙන්නේ. ඉතින් අද මිනිස්සු පින් කරන්න දන්නේ නැහැ. කරන්න වාලේ ඇහැට දැක්ක දේ කරන හැබැයි අවබෝධය. මම මේ ටික හරිය කියලා දුන්නේ අනුකම්පාවෙන් මොකද? එවන් බලගත් පිනක් කළොත් පින්වතුනි කටින පින්කම හරියට කරගත්තොත් ඒකට කියන්නේ චුල්ලසෝතා. ඇයි? සෝතාපන්න කෙනෙක් අපායන්නේ සෝවාන් නොවි මේ කටින මහා කුසලයක් කරපු කෙනෙකුට එයාට අපායන්ට වෙන්නේ නිවන් දකින්න. ඇයි? ඒ සාධා තියෙන සියලුම කර්ම වැහෙනවා. ඊටත් අපායගාමිනී කර්ම යාට සිද්ධ වෙන්නේ නැහැ. මාවරන්න පියාවරන්න බුදුන් මෙලෙසන රහතුන් වහන්සේ සංඝ වේදේ කරන්න වෙන්නේ නැහැ. අර කුසලයේ බලය. එන අප්‍රමාණ ආනිසංසයි පින්වත්නි අපිට සෝවාන්වත් වෙන්න භාග්‍ය නැත්තම් එන භාග්‍ය තියෙනවද ඒ භාවනා කළ ඒ තත්ත්වයට යන්න බැහැ නම් අඩුම ගානේ අපේ ආරක්ෂාව පිණිස අපි වලල්ලක් දා ගන්න ඕනේ. ඒ තමයි මොකද? මහා ආනිසංස. ඉතින් එතකොට මම ඒකත් මේ අතන අනුකම්පාවෙන් කියනවා දුන්නේ මොකද? මේ ජීවිතයේ සත්‍ය අවබෝධ කළොත් හරි. සෝවාන් වුණොත් ආයෙ වුණාක් අවශ්‍යයි. එලිම අපායගාමිනී වෙන්නේ නැහැ. හැබැයි එහෙම නොවුනොත් කියන්න බෑනේ අපි මේකත් හේතු සම්පත්තිනේ. පුළුවන් කියන්නේ. බෑ. එහෙනම් කෝකටත් ආරක්ෂිත වලල්ලක් දාලා තියාගන්න එක වටිනවද නැද්ද? වටිනවා. කෝකටත් අප්‍රමාණ ආනිසංස. එතකොට ඔන්න අර දැන් කර්මයක් කළාම ස්ත්‍රියක් උනේ කර්මයකින් ඒ කර්මයේ කියනකොට ඒ කර්මයේ ඝාතනය කරන්න පුළුවන් තව උපඝාතක කර්ම කියලා. අහලා තියෙනවද? උපඝාතක උපමේයක උපඝාතක උපමේයක උපස්තම්භකාදී කර්ම කියන. දැන් යම් කර්මයක් විපාක දෙනකොට ඒ කර්මය ඝාතනය කරන්න පුළුවන් තව කර්මයක්. කර්මයේ ඝාතනය කරන කර්මයට කියනවා මොකක්ද? උපඝාතක. අපිට දැන් අකුසල විපාකයක් දෙනවා කියලා හිතමු. අපිට කුසලයක් කරලා මොකද කරන්නේ? අර අකුසල කර්මයේ ඝාතනය කරනවා. ආගේ උපඝාතක. එතන ඉඳලා මොකද්ද වෙන්නේ? යාට සැපයි. ඉතින් ඔය කර්ම විශේෂ ගැන භාග්‍යතුන් වහන්සේ වදාළේ ඒ භාග්‍යතුන් වහන්සේගේ වචනේ දන්නා කට්ටි බේරෙනවා කොහෙන්ද? දන්න කෙනා ණයාගේ බෙල්ලෙන් අල්ලනවා. දන්නේ නැති කෙනා වල්ලි. එතකොට දන්න කෙනා සසරේ අත්වැරද්දකින් හෝ අකුසල් කරගෙන තිබුණා නම් බුද්ධිය මෙහෙवला දැන් ගිය අවෝතිකම්ම භාවයට පත් කරන කුසල් පූර්ණ. ධර්මාශෝක රජුරෝ වුණා කොච්චර විනීමද? හැබැයි බුද්ධිය නිසා තමයි බේරුනේ. ඔය මේ පෙරේතේ දුන්නේ දින 7ක් නේ. කිඹුරු වේස ප්‍රේතෙක් නේ දින 7ක්. නිරේ යන්න හිටියේ. ඒ කරපු යුද්ධ කොච්චර කරා? නුවණ නිසා බේරුනේ. කොච්චරද කියනවනම් ධර්මාශෝක රජුරෝ බෞද්ධයෙක් වුණාට පස්සේ ත්‍රිපිටකය අවුරුදු 3ක් ඉගෙන ගත්තා. අවුරුදු 3ක් ඉගෙන ගත්තායින් පස්සේ දැන් ඉන්දියාවේ පුරාම මිත්‍යා දෘෂ්ටි පැතිරිලා එක එක නිකායවන් වලට කඩාගෙන හාමුදුරුවෝ ඉන්නේ. තමන්ගේ මතය ඉදිරිපත් කළා. මොග්ගලිපුත්ත මහරහතන් වහන්සේගේ අවවාදයෙන් ත්‍රිපිටකය ඉගෙන ගත්තා. මුළු ඉන්දියාවේ හිටපු සේරම හාමුදුරුවෝ ගෙන්නුවා පාටලිපුත්‍ර අශෝකාරාමයට. ධර්මාශෝක රජු හදපු මාලිගාව ළඟ තියෙන පන්සලට ගෙන්නුවා. ලක්ෂ ගාණක් හාමුදුරන් ඉන්න සියලු පහසුකම් අදලා අශෝකාරාමයට ගෙන්නලා
ඔක්කොම ඉන්නේ කියන පොලිං පරීක්ෂණය. කියන්නේ මොකද්ද පරීක්ෂණය කියන්නේ? හාමුදුරුවෝ වැඩ ඉන්නකොට යන්නේ ධර්මාශෝක රජු ගිහිල්ලා අහන ප්‍රශ්න. ඒ ත්‍රිපිටකයේ ඉගෙනගෙන දුවේ ප්‍රශ්න අහනවා. ප්‍රශ්න අහනකොට උත්තර දුන්න කට්ටි ශාසනය තියාගත්තා. උත්තර නොදුන්න 60000ක් පිරු කරලා ඇවිත්. ජවල තමයි තුන්වෙනි ධර්ම සංගායනාව වලේ ශාසනය පිරිසිදු. අන්න බලන්න එතකොට ශාසනයේ ඒ තරම් සේවාවක්. එහෙනම් පින්වතුනි අපි පින් කරගන්න ගමන්මයි මේ කුසල මාවතේ හැසිරෙන්නේ. දෙකම එකට යනවා. සමහර කෙන ආමිෂේ වැඩන්නේ ප්‍රතිපත්තියලු ඕනේ. ප්‍රතිපත්තිය නිවන් දකින්න. හැබැයි ප්‍රතිපත්තියට විතරක් බෑ. ඒකට ආමිෂේ උපකාර උපස්තම්භක ප්‍රත්‍ය. ආමිෂේ උපස්තම්භක වෙනවා ප්‍රතිපත්තිය. ඒක ප්‍රතිපත්තියට යන්ට මේ ආමිෂ උපකාර. ඒක නිසා කරත් රෝධ දෙක වගේ. ගහයි පොත්තයි වගේ අපි දෙකම කරමින් යනවා. එතකොට දැන් කය හැදෙන ආකාරය ගැන දැන් කතා කරමින් යන්නේ. ඒකට ලේ වලින් යගේ හැදුනේ ඒ කර්මයට අනුව තමයි විඥානේ ප්‍රතිසං දෙනකොට කර්මනානත්වයට අනුව තමයි මේ රූපේ කොට නැගෙන්නේ. ඒ කෙනාගේ කර්මනානත්වය. පැහැදිලිද? එතකොට ඇගේ හැදුනේ මොනවයින්ද? ලේ. හොඳයි. දැන් කියන්න බලන්න. බාස්කම්ම. ඔව්. ලේ හැදෙන්නේ මොනවයින්ද? අනික් කාට කතා නැහැ. මේ බාස් තුන්වෙනියදී. දැන් කියන්නේ ලේ හැදුනේ මොනවයින්ද? කලලේ තුල තියෙන ලේ ලේවලින්ද කලලේ හටගත්තේ. ඒතර ලේ හැදුනේ. ඒක තමයි සුත්‍රානුදිම්පේ කියන ඥාන ඒ ශක්තිය හැදුනේ සකස්. ඒතර බිමෙන්න මාන ඊළඟ අද දවල්ට මොකද කළේ මෙයා? කෑවා. නේ? මොකටද? කෑවේ ලේ හැදින. නේ? එතකොට ලේ හැදුනේ මොනවද? කෑ. සබ්බේ සත්තා ආහාර. සියලු සත්තුන්ගේ කායවල හැදුනේ ආහාර. අනුභව කිරීමෙන් ඒ අනුභව කරපු ආහාර වල ලේ හැදෙන ලේ වලින් හැදෙනවා. එන සුක්‍රාණුඩිම්බේ කියන ඒවා සකස් වුනේ කෑම. දැන් කෑම වලින් සකස් වුණ මේ සෛල යම් කාලයක් තිබිලා ඒ සෛල විනාශ වෙනවා. විනාශ වෙනකොට මොකද වෙන්නේ? ආයත අනුභව කරනකොට අලුතෙන් සෛල හරියට වක්කඩෙන් වතුර වැටෙනවා. වතුර වැටෙනකොට පෙන පිටු හැදෙනවා කැඩෙනවා. ආයෙත් වැටෙනකොට හැදෙනවා කැඩෙනවා. හරියට බත් කැලිය. බත් කැලිය පෙන නගිනවා. ඒවා පුරනකොට ආයෙත් එනවා. ඒ වගේ තමයි මේකේ තියෙන මේ සෛල ටික සේරම බිඳිලා යනවා. ආයෙත් ආහාර ප්‍රත්‍ය මේ සෛල එතකොට මේ රූපය අපිලිබුදු වෙනවා පෙන පිටුව වගේ ආයෙ කැඩෙනවා ආයෙත්. ඉතින් ඕය වගේ අඛණ්ඩ දෙයක් නෙමෙයි. ඒ වෙනකොට කාපු ආහාර නිසා හටගෙන තිබුණ ඒ කයවල හැදෙන්න අවශ්‍ය වෙන ශෛල ශක්තිය තමයි එකතු වෙලා හටගන්නේ. ඊළඟට එයත් හටගත්ත තැන මෞඛසේදී හටගත්තා විඥාන ප්‍රතිසන්දි ඒ වෙනකොට මේක බිඳුණා. ඊට පස්සේ වෙන්නේ මොකද? මෞගේ ශරීරයේ තියෙන මෞකන දේවල් වලින් අර ආයතර කලලයක් හටගත්ත කලලේ දැන් ආයෙ හැදෙනවා. එතකොටම කැඩෙනවා. එහෙම විශාල වැඩි වෙලා සකස් වෙලා කර්ම පරිද්දෙන් ඔන්න එකක්. හැබැයි සෑම මොහොතකම මෙතන අනිත්‍ය කියන ක්‍රියාවයි වෙලා තියෙනවා. අනිත්‍ය කියන එකේ ඵලයක්මයි මේ කය.
දැන් එතකොට ඔන්න සියලු සත්තුන්ගේ ඇඟවල හැදෙන්නේ මොනවද? කෑම. ලේ හැදුනේ කෑම. මැටි අරගෙන වලන් හැදුවොත් වලන් වලට තියෙන මොනවද? මැටි. ඒ වගේ කෑම අරගෙන ඇඟ හැදුවොත් ඇඟ කිව්වට තියෙන මොනවද? කෑම. දැන් ඒක රෝයි බිම තියලා තියෙන ඇඟවල කියලා මොනවද? කෑම පැකට්. තේරුණා? තේරුණා නම් අතුස්සන බලන්න. තේරුණේ? ඈ? දැන් මම කියන්නේ මොකද්ද? කෑම. දැනට කරන අබලින්කාර ආහාරය විතරයි. යඹුරට යනකොට තව පස්ස විඥාන මනෝ සංචේතන කියලා ආහාර හතරක් තියෙනවා ඒ වගේ උදව්වක් තියෙනවා. එච්චරක යඹුරට යන්න බෑ. මොකද කිව්වා කියලා දුන්නාට තේරෙන්නේ. ඉදිරියේදී කියලා දෙනවා. ඒ පන්තියට යනකොට තමයි ඒ විෂය පිළිබඳව තව ටිකක් කියනවා. ඊළඟ පන්තියේදී ඒකමයි තව ටිකක්. ඊළඟ පන්තියේදී ඒකමයි තව ටිකක්. ඒ වගේ තමයි මේක. අද නේ තමයි මේ බඳගල. අද කියන්නේ ලදරු පාසල. ඕකම තමයි අතුලට. එතකොට සියලු සත්තුන්ගේ ඒකවල හැදෙන්නේ කෑමෙන් බව දැන් පැහැදිලිද? දෙයියන්ගේ ඒකවල. කෑමෙන් හැදෙන්නේ. ඒක ආහාර සූත්‍රي මනාව පෙන්නනවා සංයුතිකායි. ඊළඟට බලමු කෑම මොනවයිද හැදෙන්නේ. ඔය උපාසකම්ම නින්දයන් උපාසක. කියන්නේ තේරුණාද උපාසකම්ම නෑ මම මේ උපාසකම්ම දැන් මේ උපාසකම්ම කියන්න බලන්න ඇඟ කියන්නේ 32ක් 33 මේක හැදුනේ ලේ වලින් ලේ හැදෙන්නේ කෑම. මේ උපාසකම්ම දැන් කියන්න අනික් කට කතා නෑ කෑම මොනවද? Oh. Ide apa? Ide apa? Kaya mono itu. Dan, mana? Oh, kemarin itu. Mau kakek berarti. මේ වද ගත්තේ දැන් බලන්න හරිම ලේසියි අපි කෑම වලට ගන්න මොනවද ප්‍රධාන ආහාරේ බතනේ මේ කොහොමද හැදුනේ බීයට ටික කුකුලට ගිහින් දාපුවා ඕක හැදෙන්න ඕන නම් පස්ස ඊළඟට වතුර ඊළඟට සූර්යා කියන්නේ ගිනි ඊළඟට සුලා කුඹරට දාපු ඊයට පැලුනේ මොනවෙන්ද? පස්වතු මිදුණා. ඒක ගහක් බවට පත් වුණා, ඒක පීදුණා, කිරිවැරුණා, පැහුණා. මොනවද ගහන්නේ? පස්වතු මිදුණා. දැන් ගෙදර කපාගෙන වී අරගෙන එනවා කියලා මොනවද කියන්නේ? පස්වතු. පොත්ත ගෙනල්ලා පොත්ත ගලවලා ආයෙ වතුරේ දාලා නම්බල කන්නේ. මොනවද? බස් ආහාර කියලා කියනවා හැදෙන්නේ මොනවද? ආරාතු. ඒතකොට බත් කියලා කන්නේ මොකද? මාස්ටර් නිදා ඒක මොනවද? ආහාර දුන්න. දැන් ඉතින් මොනවද? කෑම මොනවද නේද? ඒ ප්‍රධාන ආහාරේ බතනේ.
ඕක හැදෙන්න නම් වී ටිකක් කුවරට දාපුවම පසෝ. ආයි වතුර. ගින්දර සුළං. සූර්යාල කියන්නේ ගිනිද? එතකොට මේක පැලවුණි ගහක් බවට පත් වෙලා බීජලා ගිනි වැදිලා දැන් ගෙදර වී කපාගෙන වී ඇට ටික අරන් එනවා කියලා ගේන්නේ මොනවද? අර ආතර නෙවෙයිද? පස් වතුර ගිනි සුළං. දැන් ගෙදර ගෙනල්ලා තම්බලා කන්නේ මොනවද? පස් වතුර ගිනි. තේරෙනවද? එහෙනම් මේක හැදුවේ මොනවද? පස් වතුර ගිනි සුළං. ඒකෙන් හැදුනා ඊට පස්සේ ඒක නිසාම ඒකෙන් හැදෙන ආහාරම නැවත උපකාර කරන පවතිනවා ඊළඟට මරුණාට පස්සේ පෙට්ටියක දාගෙන අරන් ගිහින් වලලපුවම ආයෙත් දිය වෙලා උලන් ටික මුලින් මැරෙනකොටම අයින් වෙනවා ඒක උලන් වලට අයිති ටික තිබ්බෙත් උලන් වලත් එක එකතු වුණා ඊළඟට උස්නේ ස්වභාවයෙන් තිබ්බ ටිකක් නැති වුණා ඊට පස්සේ අර අනිත් ටික කුණු වෙලා දිය වෙලා පසට අයිති දේවල් එකතු ගියා වතුරට අයිති දේවල් එහෙම එතකොට පස් වතුර ගිනි සුළං වලින්ම හටගත්තා පස් වතුර ගිනි සුළං භාවයෙන්මපත් වෙලා නොපෙනී ගියා තේරුණාද දැන් ශරීරයේ ආරම්භයේ පස් වතුර ගිනි ශරීරයේ අවසානයේ එහෙනම් ශරීරය හටගත්තේ පස් වතුර ගිනි සුළං වලින් නම් මැරිච්චාම යන්නේ පස් වතුර ගිනි සුළං වලට නම් දැන් කයේ මොනවද තියෙන්නේ මේ මොහොතේ තියෙන්නේ පස් වතුර ගිනි සුළං ඒ වයින් හැදිච්ච මස් පස් වතුර ගිනි සුළං ඒ වයින් හැදිච්ච දෙතිස් කුණපයක් දැන් ඒ වයින් හැදිච්ච දෙතිස් කුණපයක් කියලා හිතාමි ඒ වයින් හැදිච්ච දෙතිස් කුණපයක් නම් මරුණාම මේ දෙතිස් කුණ විතුරු හට ගන්න ඉස්සලා තිබි පස් වතුර ගිනි සුළං නම් මැරිලා ඉතුරු අන්තිමේදී ඉතුරු වෙන්නේ පස් වතුර ගිනි සුළං නම් මුලාක දෙකම එකක් නම් මැද වෙන දෙයක් වෙන්න පුළුවන් මැද තිබිලා තියෙන්නේ පස් වතුර ගිනි සුළං එහෙනම් මුලත් පස් වතුර ගිනි සුළං මැදත් පස් වතුර ගිනි සුළං ළඟත් පස් වතුර ගිනි සුළං නම් කය කියන්නේ ඇත්තද ඒක වැටෙන උපමාවක් කියන්නම් පන්දමක් අරගෙන වේගින් කරකවන මුල මොකද්ද පන්දම කරකවන කර මොකද්ද රවුම නවත්තපුවා මොකද්ද පන්දම ඒතකොට මුලත් පන්දමකත් පන්දම මැද රවුම පේනවා හැබැයි ඇත්තටම රවුමත් පන්දම වේගින් කරගෙන පන්දම එහෙනම් රවුම ඇත්තද මුලත් පන්දම මැදත් පන්දම අගත් පන්දම මැද කැරගෙන පන්දමක් විතරයි. එතකොට රවුමක් පෙන්වන්නට එතන රවුමක් තියනවද? බොරුවක්. ඒ වගේ මේක හටගත්තේ පස් වතුර ගිනි සුළං වලින් නම් මැරිච්චාම යන්නේ පස් වතුර ගිනි සුළං වලට. දැන් තියෙන්නේ පස් වතුර ගිනි සුළං. පන්දම කැරගෙනකොට පේන රවුමක් වගේ එක කියන්නේ මහා බොරුවක්. තේරුණ කටියක් තමන්ගේ විතරද? අම්මා තාත්තා දරු සහෝදර ඥාතිකවත් ලෝකේ සත්තු දේව බ්‍රහ්ම සත්‍යයන්ගේ ඇඟවල විතරක් නෙවෙයි ගස්ගල් පර්වත ඇලදොල ගංගා යානවානි දුමිතුන් රටිනි මසුකාමිතාව සරුදාරක මුළු විශ්වයේ පස්වතුරු ගිනි සුළං වලින් හටගෙන පස්වතුරු ගිනි සුළං වලට යන පස්වතුරු ගිනි සුළං බුද්ධවාද කියලා දැන් තේරෙනවද? එහෙනම් මේ ලෝකේ තියෙන ඔක්කොම මොනවද? ඇත්තද බොරුද? දැන් මේක මොකද්ද? බොරුවක්ද? ඇත්ත. බොරුව. දැන් වටාපත කියන එක සම්පූර්ණම ඇත්ත මොකක්ද? එක කියන එක මේ ගොඩනැගිලි කියන එක යාන වාහන කියන එක බොරු. සියල්ලම අසත. එතකොට ඒ හතරක පිළිබිඹුවක් විතරයි. එතකොට තමන්ගේ ඇස් දෙක තියෙනවා කන් දෙක නහය දිව කය මන තියෙනවා මොනවද හැදුවේ? රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ අරමුණු තියෙනවා මොනවද හැදුවේ? ඒතර ඇහැ පස් වතුර ගිනි සුළං වලින් හැදිච්ච ගන්න ඇහැ ඇත්තද? ඇහැට පේන රූප පස් වතුර ගිනි සුළං වලින් හැදුනා රූප ඇත්තද? එහෙනම් ඇහැ රූපයි දෙකම බොරු නම් බලනවා කියලා මොකද්ද මේ කරන්නේ? බොරුව. එහෙනම් උපාදාන මේ මොහොත වෙනකන් ඇහෙන් කරලා තියෙන්නේ බොරු. කන නහය දිව කය මන සද්ද ගන්ධ රස ස්පර්ශ අරමුණු ඔක්කොම බොරු නම්. ආනව ගන්ධ ගන්න රස ගන්න ස්පර්ශ ගන්න හිතනවා කියලා මොකද්ද මේ කරලා තියෙන්නේ? බොරු. එහෙනම් උපාදාන මේ මොහොත වෙනකන් ඇහෙන් කරලා තියෙන්නේ බොරු. කන නහය දිව කය මන සද්ද ගන්ධ රස ස්පර්ශ අරමුණු ඔක්කොම බොරු නම්. ආනව ගන්ධ ගන්න රස ගන්න ස්පර්ශ ගන්න හිතනවා කියලා මොකද්ද මේ කරලා තියෙන්නේ? බොරු.
එහෙනම් උපන්දා ඉඳලා මේ තප්පරේ වෙනකම් කරපු සියල්ල බොරු කියලා තේරුණා නම් අතෝ. බොරු කියන්නේ මොකක්ද? මිත්‍යා. බොරු කියන්නේ මිත්‍යා. දෘෂ්ටි කියන්නේ දැකීම. එහෙනම් මොන දෘෂ්ටි? මිත්‍යා දෘෂ්ටි. ඇයි නැති දේ ඇති දේ හැටියට ගත්තා. මේ ලෝකෙ මෙහෙම જાති නෑ. පසතු වියතුන් හතරක් තියෙන හැබැයි එහෙම ඒ දෙයක් විදිහට ගත්තා මේක මිත්‍යා. දැන් තියෙන්නේ පසතු වියතුන් ඒ ආකාරයෙන් ගත්තා. ඇති දේ ඇති හැටියට ගත්තා. ඒක මොකක්ද? සම්මාදිට්ඨිය. එහෙනම් මේ මොහොත වෙනකම් ඔයා බෞද්ධ ලේබල් එක නෙවෙයි අවබෝධය. අවබෝධය. උත්තර දෙන්න. දැත්තක් කියලා හිතාගෙන නෙවෙයි බැලුවේ මෙතෙක්. ඇහුවේ ගඳ ගත රස ගත්තේ එතකොට ඒ වැඩේ කරේ මිත්‍යාවෙන් නෙවෙයි. එතකොට ඒ මිත්‍යාවෙන් කරා නම් එයා සම්මාදිට්ඨිය. එහෙනම් ඇත්තරම ලේවලේට බෞද්ධ අවබෝධයෙන් අවබෝධ. හරිද? අද ලේබලේටම ගැලපෙන විදිහට ආවා. දැන් බෞද්ධ කියනවා. තේරුණා? දැන් ඇහත් බොරු රූපෙත් බොරු නම් බලනවා කියන්නේ බොරු. එතකොට මිත්‍යා කියන්නේ බොරු. චාර කියන්නේ හැසිරීම. දැන් එහෙම බලනවා කියන දැන් මල් බඳුන පේනවා නම් ඒක රූපේ බොරු. ඇහත් බොරු. ତොර දැකීම බොරු. එහෙනම් දැකීම කියන්නේ මිත්‍යා. ඒක බොරුවක්. ඒක අසත්‍ය. තොර ඒ බොරුව තුල හිත හැසිරෙන. ඒ තුල හිත පවත්වන. ඒකට කියනවා චාර කියලා. එතකොට මොන චාර? මිත්‍යා චාර. ඒ කියන්නේ බොරුවෙන් හැසිරුණා කියන එකට කියනවා මිත්‍යාචාර. ඒ බොරුවෙන් හැසිරුනේ කැමැත්තෙන් අකමැත්තෙන්. කැමැත්තට කියනවා කාම. ඒක රූපාන්දාන මේ වෙනකම් මොකද කරන්නේ? කාම මිත්‍යාචාරය ඇතිවෙනවා. තේරුණා? එරබද? තේරුණා? ඇති. කණෙන් නහයෙන් දිවෙන් කයෙන් මනෙන් මේ වෙනකම් කළා තියෙන්නේ මොකද්ද? කාම මිත්‍යාචාරය. ඒ කියන්නේ බොරුවක හැසිරීලා. අසත්‍යක අධර්මයක හැසිරීලා. දැන් ඉතින් කල්පනා වුණා. තවත් මිත්‍යා දෘෂ්ටි හැසිරීමක් කරගෙන යනවද? මිත්‍යාචාර වෙනවද තවත්? නැත්නම් කාමීත්‍යාචාර වෙනවද? සම්මාචාර වෙනවද? අදයි. මොකද කියන්නේ? මිත්‍යාචාර වීම යනවද සම්මාචාර වෙනවද? කියන්නේ බොරුවේ තුල හැසිරෙනවද බොරුව නවත්තනවා? බොරුව නවත්තනවා කියන කටිය අතෝස්ස. මෙයා නම් බෑ මඩක් කවුරු බොරුව අම්බෝ බොරුව නවත්තනවා කියන්නේ මෙතෙක් කල් කරපු වැඩ ටික නවත්තනවා. මෙතෙක් කල් කරපු වැඩ ටික සේරම බොරු නම් ඒ ටික නවත්තනවා. ඒ බෑ. ඒ ටික නවත්තනවා. ඒ ටික නවත්තනවා කියලා කියන්නේ කොහොමද කියලා? නෑ එහෙම කරගෙන යනනම් ගමන් දොන්නම් දොන්ති මම එකක් මෙතෙක් කල දුවගෙන කරේ එහෙම
බුදුවරු ආයේ හැම දෙපැත්තකට බණ කියන බුදුවරු පහළ වෙන්නේ නැහැ. කොහොමද ගිහිගෙට බණ කියන්නේ බුදුවරු පහළ වෙන්නේම නැහැ. ඇයි? බුදුහාමුදුරු පහළ වෙන්න ඉස්සෙල්ලා හිටපො නිගණ්ඨනාථ පුත්‍රයා toy ටික කිව්වා සත්තු මරන්න එපා. හොරකම් කරන්න එපා. කාමීත්‍යාචාරය දෙන්න එපා. බොරු කියන්න එපා. සුරාපානය කරන්න එපා. සාරාංශකීය පාරමී පුරුල බුදුහාමුදුරු ලෝතුරා බුදුලා toy ටික කියයිද? කියයි. ඒ ටික කිව්වා ඉතිහාසයේ. මොකද්ද කිව්වේ? බොරුව නවත්තනවා. බොරුව නවත්තනවා කියන්නේ ඇත්ත කරා. ඒතර මෙතෙක් කල් කරන බොරු ටික නවත්තනවා කියන්නේ මොකද්ද කියලා අහන්නේ. මොකද නිකන් බයිරුණා. හරියන්නේ නැහැ පොට. තේරුම් අරගෙන අසුචි පෑගුණා කියලා දැනගත්තයින් පස්සේ නොදන්න කාලේ පෑගුවා. දැනගත්තයින් පස්සේ දැනගෙන පෑගිල්ල නවත්තනවා. ඒ වගේ මෙතෙක් කල් කරේ බොරු වැඩ ටිකක් කියලා දැනුණායින් පස්සේ ඒ ටික කරනවා නවත්තනවා. නවත්තනවා කියන්නේ මොකක්ද කියලා? නවත්තන්න පුළුවන් දෙයක් කිව්ව. පුළුවන්. බෑ. ගේ ජීවිතේ නවත්තන්න බෑ. එහෙනම් නවත්තනවා කියන එකේ අර්ථය මොකක්ද? මහාන වේ. ඕක ජීවිතේ කරන්න පුළුවන් දෙයක්. මහා කරනවා කියලා පටන් ගන්නවා මාසෙ දෙකක් තුනක් කරලා ආයෙත් එහෙනම් නවත්තන කියන එකේ අර්ථය මහා නිකාන්තේ රාජ මහා මාත්‍යාදී මහා කුකුසාති රජුගේ හසුරකින් ආරංචියක් එනවා ලෝතුරා බුදු කෙනෙක් ලෝ පහළ වෙලා. ආරංචිය ඇහෙනකොටම මොකද වුනේ? රජකම අතහැරලා තමන්ගේ භාර්යාවට රජකම පවරලා දීලා හතුම්පතකින් දෙනවා මගේ රාජ්‍ය ඔබතුමියටයි අදලා මම යනවා මහාන වෙන්න කියලා නෙමෙයි. අය ගෙදර වර්ගිය. ඊට පස්සේ අමාත්‍යවරු ටික ඔබතුමා යනවා අපිත් යනවා කියලා හසුම්පත් යවලා යම් බුදු කෙනෙක් පහළ වෙලා තියෙනවා කියන වචනේ. ඒ දැනගත්තා. බුද්ධ කියන්නේ අවබෝධය. ඒ අවබෝධය තියෙනවා නම් අර අනවබෝධය තිබ්බ කාලේ කරන වැඩ කරන්නේ. ඒක නවත්ත. බොරු ටික නවත්තනවා කියන්නේ කොටින්ම කියනවා නම් මහානකම. දැන් මොකද? නෑ. නෑ. වයසකී මහානකම හොප්පා 75 දුක් කතාව බලන්න. හරි. 75 කතාව බලන්න 75 මහාන වෙනවා. මහාන වෙනවා කියලා කියන්නේ මොකක්ද? ඕම් ඔය මෙතෙක් කල් කරපු වැඩ ටික නොකර පැත්තකට වෙලා ඉන්නවා. ඔය ටික තේරුණා නම් ආයෙ ගෙදර යන්නේ කවුරු? මම නම් මහනුගේ ඕම් ටික. ඔය ටික එහෙම දැනගත්තේ නැත්නම් මාත් ඔය ගන්නවා. දැනගත්තා මොනවා කරන්නේ? මේ ලෝකේ තියෙන ඔක්කොම જાති කියලා ගත්තත් ඉගෙනගෙන තියෙන පස් ගැනයි වතුර ගැනයි කින්දර ගැනයි සුළං ගැනයි. කොච්චර හරි කන්දක් හොයලා පුරුලා තියා ගත්තත් බලන්න කල්ලි කියන්නේ පස්සේ. මහා නන්දයක් වගේ ගියක් හදාගත්ත ණය වෙලා ආන්තිමේදී හදලා බලනකොට ඒක පස්සේ. බලන ස්ත්‍රියක් වෙනුණත් ඒකත් පසතු වෙනවා. පුරුෂයෙක් වෙනුණත් ඒකත්. ගාක් වෙනුණත් ඒක, මණිකාවක් වෙනුණත් ඒක. හැමතැනම තියෙන එකම සත්‍යයක් නම් ඒක දැක්ක කට්ටිය ඕකත්. සත්‍ය අවබෝධ වුණාන් පස්සේ කිහිම ඉන්න බෑ. මේ මොහොත වෙනකන් කිව්ව බණ ටික එහෙම දැන් තේරුණා නම් මෙතන ඉන්න කාට හරි ආයෙත් ගෙදර යන්න.
මොනවා කරන්නද ගෙදර? මෙච්චර කාල කරපු වැඩ ටික කරන්න. මෙච්චර කාල කරපු අධර්මයේ හැසිරීම. මිත්‍යාවේ හැසිරීම. බුදුරජාණන් වහන්සේ හැසිරීම කොච්චර පහත් කරලා තියෙනවද කියනවා. යෝචායන් කාමසුකල්ලිකාණ යෝගෝ හීනෝ. කාමසුකල්ලිකාණ යෝගයේ නැමැති මේ ගිහි හැසිරීම හීන දෙයක්. ආයි හීනයි කියලා කියන්නේ ලෝකේ තියෙන පහත්ම දේ කියන්නේ. මේ ලෝකේ තියෙන උතුමන් වහන්සේම ඕක හීනයි කියලා කිව්වනම් ආයතන මෙහා දෙයක්. ගම්මෝ රාම්‍ය පුතුච්චනිකෝ පුතුච්චනයි තුච්ච තුච්ච කියන්නේ වැඩක් නෑ. අනරිය ආර්යනතු අනන්ත සංහිතෝ අර්ථයක් නෑ. අනර්ථයක්මයි වෙන්නේ දුකක්මයි. කාමසුකල්ලික. හැබැයි ওই ටික දැනගත්ත ඥානවන්තය මොකද කරන්නේ? ඔන්නෝකත් හරි. හීන වූ කාමයක් හරි. ඔය ටික තේරුණා නම් අත්තරින් දෙයක් නෑ. මොනවත් අරින්නද පස්සේ? වතුරේ ගින්දරේ ඉන්නගේ මොනවත් අරින්න. දැන් අත්තරින්න වෙන්නේ දෙයක් එතන තිබ්බොත්. දැන් මෙතන ෆෝන් එකක් තියනවා කියලා ගත්තොත් තමයි අත්තරින්න. එතන ෆෝන් එක කියන සංඥාවක් විතරයි තියෙන්නේ මොකක්ද? පස්වතුරු කියන තුන හතර. ඉතින් ෆෝන් එකක් කියලා ගන්න සංඥාවක්ම වැරදි. ඉතින් ඒක පස්වතුරු තුන පොඩක් කියලා දැක්කම ඒක අත්තරින්න දෙයක් නෑ. අත්තරින්න නම් අල්ලගන්න. ඉතින් අල්ලගත්තේ නැත්නම් අත්තරින්න. එක නිමේෂෙන් සත්‍ය දැක්කා නම් එයා ඒ සියල්ල මේ ලෝකෙම තමන්ගේ කය ඇතුළු ලෝකේ තියෙන සියල්ල පසුතුරු දිනස් ලං බව දැක්කා. ඒ හිතට ඒ ඇත්ත වැදුනා අත්හර. හැබැයි ශන සම්පත්තිය තිබ්බනම් තමයි මේ ටික තියෙන්නේ. මේ ඔක්කොම බණ කියවට මේ මම දන්නවා අවබෝධ කරගන්න ටික දෙකයි. අවබෝධ වුණ කෙනා මම. මම බණ කියන්නේ මහාන වෙන්න විතරයි. බුදුහාමුදුරුවෝ කරපු කරන්නේ. වෙනමුත් කරන්නේ. බුදුහාමුදුරුවෝ. තමල උත්පාහන පුතත් පාන කරා, නෝනත් පාන කරා. ඊට පස්සේ ඔක්කොම අම්මත් පහන කරා තාත්තා විතරක් බැරි. තාත්තා තමයි රහත් වෙලා තමයි ජීවිතය අවසන්. ඒ සත්‍ය දෙකයින් පස්සේ ඕක නිස්සාරයි කියලා තේරුණා. හැබැයි මොහේ මුලා වෙලා ඉන්න තාක්කල් කියන ශර සම්පත්තිය නැති තාක්කල් කොච්චර බණ කිව්වත් ඔය ටික ඔළුවට වදින්නේ. අනේ ඇත්ත තමයි. කියලා ඒ වෙලාවට තේරෙනවා පස්සේ ගිහිල්ලා ආයෙත් මිත්‍යාචාරය. ආයෙත් මිත්‍යාචාරය. ඔන්න ඔය ටික දැක්කයින් පස්සේ අන්නේ කෙනාට නුවණක් එනවා. කායත් වරු බාහිර ලෝකේ තියෙන කාය වලට බොරු සියල්ල බොරු. ඇහත් බොරු, රූපෙත් බොරු, පෙනීම බොරු. කනත් බොරු, ශබ්දෙත් බොරු, ඇසීම. නායත් බොරු, ගන්ධෙත් බොරු, ගඳ දැනීම. දිව රස දැනීම, කාය පහස දැනීම, මනස අරමුණු මතක් වේ. කියන සියල්ල බොරු, සියල්ල අසත්‍ය, සියල්ල අධර්මය, සියල්ල මිත්‍යාවන්, සියල්ල මිත්‍යා දෘෂ්ටීන් බව. දැක්කයින් පස්සේ ආගේ කියන බොරුව ඒ බොරුව නවත්තනවා කියලා හිතක් පහළ වුණා. එතෙන්ටයි කියන්නේ නෙක්ඛම්.
නෙක්ඛම්ම ඇති වෙන්නේ සම්මාදිට්ඨියටපත් වුණ කෙනෙකුට පමණයි. සම්මාදිට්ඨියටපත් වුණ නැත්නම් යාළඟ නෙක්ඛම්මයක් ඇති වෙන්නේ මෙයාලා ළඟ මේ ජීවිතේ කවදාවත් නෙක්ඛම් සංකල්පයක් ඇවිල්ලා. මොකද නෙක්ඛම්? මහාන වෙන්න ඕන කියලා හිතන එක. අතෑරීම නම් තරහින් උත්තර කරන්නේ. නෝනත් එක රම්බිල හොඳ නැත්නම් යාම දික් කරනවා. අදාදි කරන්නේ කියලා වань වැඩිම දින දික් කරනවා. ඒ අතෑරීම නෙවෙයි. නෙක්ඛම් ඒකට නෙක්ඛම් බෙදා ගන්නවා යන්න එතන අත්තරල යන්න නෑ දැන් මෙතන අත්තරනකොට කවදාද කොක්ක ගහලා ඔය මෙතන නඩුවක් දාලා තියෙන අරේ කොක්ක ගහලා එතන කොක්කක් වැදිලා නැත්තම් අප්පාරම් වෙවි හරින්නේ එයාලා කවදාද මොකද යයිද වෙන කොහේ මාර්ගයක් වැදිච්ච ගමන් තමයි ඕනේ කාමයේ ඒ අත්හැරීම තරහින් කරා ඒ වාත්‍යය ඒ වගේ ඒ නෙක්ඛම්ම කියලා කියන්නේ මහාන වෙන්න හිතන එක. සම්මා සංකප්පේ පළවෙනි සංකල්පේ මොකක්ද? නෙක්ඛම්ම. සම්මා දිට්ඨියට පරිපූර්ණ කෙනෙක් මේක බොරුවක් කියලා හිතපු කෙනෙක් මොකද කරන්නේ? සම්මා සංකප්පය ඇති කරනවා නම් ඒකේ පළවෙනි එක තමයි නෙක්ඛම්ම. මහාන වෙන්න හිතන එකම විතරයි නෙක්ඛම්ම. වෙන මොනවා හිතුවත් ඒවා නෙක්ඛම්ම. දාන දෙන එක නෙක්ඛම්ම. දාන දෙන එක ඒක කතෝලික නේ කතෝලික කටුදා නැති ආගමිකයෝදා අන්‍ය ආගමිකයෝදා නේ බොහෝ දෙනෙක් දා බෞද්ධ හැම කෙනාම දා ඒවා ඒවා යම් අතහැරීම් තමයි ඒවට දාන්නේ නෙක්ඛම්ම කියන්නේ මහාන වෙන ගිහිව සිල්වත් ඉන්නවා කියන එක නෙක්ඛම්ම නෙවෙයි. එහෙනම් ඔන්න කාය බොරුවක් ලෝකයේ බොරුවක් සියල්ල බොරුවක් බව දැක්ක කෙනෙකුට සියල්ල අත්හැරලා පැවිදි වෙන්නේ අන්න අර මම උදේ කිව්වේ කවුද රේවතී මගේ අයියලායි අක්කලායි මහන්නේ මෙව්වා දැක්කා මාත් ඒකට යනවා අන්න නෙක්ඛම්ම යනවා ඒක සසරේ පුරුදු කරලා තියෙනවා ඔය සසරේ පුරුදු නැත්තම් එහෙම ඕකට එහෙම ඉස්පාරා එන්නේ ඒකද මේ ඉස්පාරා වෙන්නේ ඒකෙදි ඉතින් ඉස්පාරානේ තලාතු අතෑර ගන්න පුරුදු කරා අන්න නෙක්ඛම්ම මහාන ඒක සම්මා සංකප්ප එක ඊළඟට අවිනාම තරහින් කල්පනා කිරීම ව්‍යාපාර ඒක මිත්‍යාසය මෛත්‍රියෙන් කල්පනා කිරීම සම්මා ඊළඟට හිංසා සංකල්ප අපලං කියනවා මිත්‍යාසය කරුණාවෙන් අවිහිංසාවෙන් කල්පනා කරනවා අන්නේ සම්මා සංකප්ප කියන්නේ මොකද? අව්‍යාපාද අවිහිංසා නෙක්ඛම්ම
මහාන වෙන්න හිතීම, මෛත්‍රියෙන් හිතීම, අවිහිංසාවෙන් හිතීම, මේ තුනයි සංකල්ප. ඒකවල මේ තුන නැති කෙනෙකුට නම් ආයෙ එතනින් උඩට වාචා නැහැ. එහෙනම් දැන් මෙයාලා දැන් ඇත්තම ආරේෂ්ඨා මාර්ගෙ ඉන්නේ. එම්බත් ආරේෂ්ඨා මාර්ගෙ. ඔව් हम बोल क्या හැබැයි අහුවොත් අපිට බලන්න හැබැයි ඉන්නේ වෙනතර නිවන කවදාවත් නැහැ. ඒකයි කියන්නේ මහානකමින් තොර නිවනක්. මේ ආත්මේ සෝවාන් හරි වෙනවා නම් සතරේ හරි මහාන වෙලා. ඊළඟට මහාන වෙන එකල්දී මහාන ක්‍රම හරියට කරන එක තමයි ඊට පස්සේ. කොහොමද? හැබැයි ඒක දෙවොල්ලෝ. නේ? පළවෙනි එක මහාන. සාරිපුත්‍ර මහ රහතන් වහන්සේ කියනවා මේ ධර්ම විනය තියෙනවා නම් දුෂ්කර කාරණා මොකක්ද ඒක? පබ්බච්චාකෝ ඉමස්මින් ධම්ම විනය දුක්ඛ. මේ ධර්ම විනයේ තියෙන දුෂ්කරම කාරණේ මොකක්ද? දැන් මෙයාලා ඕනේ අවංකව කියන්න බලන්න. ජී ජීවිතේ නිවන් දකින්නයි. කොහොමද ඕනේ? ඒක ඇතුළේ තියෙන ඇත්ත කියන්නේ නිවන් දකින්න ඕනේ නෑ ජී ජීවිතේ නිවන. ඒක නෙමෙයි. ඇත්ත කියන්නේ නිවන කියන්නේ පිළිතුරු බෑ. ඔය විදිය සෝවාන් ඵලෙන් ගොඩක් යන්නේ නැති. කී දෙනායිද දුක් කාලේ සකදා. කී දෙනායි දනාගා. කී දෙනායිද ගිහි ජීවිතේ බුද්ධ කාල රහත්. කීවද? ස්ත්‍රී නම් කවුරුවත් ගිහි ජීවිත රහත් කරන්නේ නැහැ බුද්ධ කාලේ. වාදගමන කවුරු? බුද්ධ කාල ස්ත්‍රියක් ගිහි ජීවිතේ රහත් වුනේ නැත්තම්. අදන අදෙන් තාගන්න තමයි. ඔව්. හැබැයි අනාගාමී වෙනකොට සෝවාන්ට බොහොම පුරාණ රහත් මෙයාලා කියන අපිට ඒකෙන් දැන් මොකද කියලා. හැබැයි මේ ආත්ම සෝවාන් වෙනවා සතරේකෝ මොනවද? අනිවාර්යයෙන්ම දාන පාරමී, සීල පාරමී, නික්කම්ම පාරමිතාව පූර්ණ වෙලා සංසාර මේ ජීවිතේ නෙවෙයි ඈත අතීතයේ මහා වෙලා තියෙනකොට දැන් විසාකාව ඉවරේ මනහන ගෝවාන් මේ නතර පුරා ඒ වැඩේ කරනවා. සාරිපුත්‍ර මහ රහතන් වහන්සේ, මුගලන් මහ රහතන් වහන්සේ එක දිගට ආත්ම 500ක් මේ ඉපදෙනවා මහාන වෙනවා වනගත වෙලා ජීවත් වෙනවා ආයු වෙනවා මහාන වෙනවා ආයු වෙනවා මහාන වෙනවා නේද ඔය වගේ ආත්ම 500 කද්ද ඒතර මොන තරම් ශක්තිය එහෙනම් ඔය නිවන් මාර්ගයි ඔය කාම පැත්තයි දුක. ඉතින් මෙයාලට එකපාරට යන්න වෙන ටිකටිකවත් හිතාගෙන බුදුරජාණන් වහන්සේ පින්නමාන්‍ය සරණ්‍යාම කටිතන් දීලා. නුවණැත්ත තුන් කාලෙන් එක කාලයක් හරි ධර්මයට පොඩි කාලෙදි බැරුණා නම් තරුණ කාලෙදි බැරුණා නම් වයසට ගිහිල්ලා හරි මහාන වෙනවා. මේ බලන්න. දැන් දරුවෝ වැඩ දිනවා කියන්නේ. දැන් රාජ්‍ය රස්තා දිනවා කියන්නේ ඔක්කොම ගොල්ලෝ දැන් ඉන්නේ. ඉතින් හැබැයි ඒත් අරකට. හැබැයි යන්නේ නිවන්ද? කොහොමද හිතද තමයි.
අඥානවන්තයා කුඩා කාලේදී මේක දෙනවා. කුඩා කාලේ දරුණා නම් අනිවාර්යෙන් තරුණ කාලේදී මේ දරුවෙක් වෙනවා. තරුණ කාලේදී දරුණා නම් මහාන මේ ළඟදී මහානකව දවස් ටිකයි අපෝ. අපි දාන්නේ පෙර සාමන්තුනේ මහාන වුණා දෙකයි අපෝ නොවායි. ඉතින් ගන්න පින්වන්නේ දවස් දෙකක්. දවස් දෙකක් මෙතන කියන්නේ කොච්චර පුදුමද? මැරෙන්නේ හෙට උදේ කියලා අතර මහාන කරන්නේ. ඇයි ඒක සසර ගමනට හරි හේතුව? එතකොට ඔන්න ඔය අවියාපාද අවින්සා නික්කම්ම සම්පූර්ණ වෙන කියලා කියන්නේ මහා ගමන. ඔය ගිහිගේ අතාරින්න හිතනවා කියන තැනදීම විශාල කුසලයක්. ඒ තමගේ සංසාරයේ තියෙන ඔක්කොම අතාරින්න ඕන මං කියලා හිතුවා කියන දැනම කොච්චර ශක්තියද? මහා බොරෝ කම්පා වෙන්න තරම් ශක්තියක්. මේ බදාගෙන ඉන්න දේවල් නෑ අත්හරිනවා කියලා හිතන එක. හැබැයි දැන් සමහර කට්ටිය ඉන්නවා මොකද කරන්නේ? බාහිරට මහාන වෙනවා. මහාන ඔය බාරකමලයිම අපි දන්නවා මහාන. මහාන වෙලා ආරාමදව උනායි ගෙදර දවස් 7. දැන් අතහැරලා ඊට වඩා අවදයි ගෙදර ඉන්නේ. හරිද? ඔය මහාන වුණ කට්ටියම මේ අපි ඔය මහාන වෙලේ ඉන්නවනේ බාරකමල හැම මන්නම් මේ අවුරුදු රාත්‍රියම වැඩන්නේ සසර නම් ඉපෝමයි. ටික දවසක් යන මොනවද කරන්නේ? ගෙදර කුටියක් හදාගෙන යන්නේ කියලා. අම්මා විනිලැජ්ජා දිනනවා. විනිලැජ්ජාව කියලා කියනවා මහානෝට. මේ ගී ජීවිතේ ඉඳලා දැන් මහානෝ. දැන් මහානෝට පස්සේ මොකද? දැන් බෑ යන්නේ ඉතින් කියන්නේ ගෙදර කියන කුටියක් හදාගෙන අර ඒ හිටියත් ඇති. එතකොට මොකද? අන්න දැන් උනාට බය එක කරගෙන යනවා. හරි අමාරුයි. හරිම දුක්කර. ඒකයි කිව්වේ පළවෙනි එක මහාන වෙනක අමාරුයි. මහානකම කරගෙන සිල්වත් වෙන්නේ කියනවා. ඔන්න මේ ටික සම්මා සංකප්පේ පිරෙනකොට ඊළඟට යාරම් පිරෙන්නේ මොකද්ද? සම්මා වාචා. දැන් ඉතින් තියන්න අත්හැරලා දැම්මම පස්සේ අල්ලගෙන ඉන්න හින්දා බොරු කියන්නේ. දැන් මෙයාලා ගැන හිතන්න නෝනින්ද කොච්චර බොරු කියන්නේ නැද්ද? දැනනද? එහෙනම් නෝනින්ද කොච්චර බොරු කියලාද? මහත්යාට කොච්චර බොරු මහත්යා හින්දා මහත්යාට කොච්චර බොරු කියලා තියෙනවද? නෝනා හින්දා නෝනාට කොච්චර බොරු කියලා තියෙනවද? දරුවන්ට කොච්චර බොරු කියලා තියෙනවද? අමදාතර කොච්චර බොරු කියලා තියෙනවද? ඇයි එහෙම? මේ ටික ඔක්කොම තියන්නේ. තියලා අත්හැරලා දැම්මම පස්සේ බොරු කියන්න හේතුවක් තියෙද? නිකම්ම වචනේ සංගත. කියලා කියන්නේ දෙයක් පරස වචන හිස් වචන කියන්නේ දෙයක්. අන්න එයාගේ වචනෙන් කම් සංවරන සම්මා වාචා. අල්ලගෙන ඉන්න තාක්කල් මේවා පවත් ගන්න බොරු කියලා පරස වචන හිස් වචන කියන්නේ. එහෙනම් අත්තරියනම් මෙතන නිකම්ම වචනේ සංවර. අනික පසතුරු ඉඳලා ගොඩක් මේ ලෝකෙ බොරුවක් කියලා දැනගත්තායින් පස්සේ ලෝකේ බොරුවක් කියලා දැනගත්තායින් පස්සේ කතා කිරීම නැමැති බොරුව නවත්තනවා. අවශ්‍ය දේ කතා කරනවා, අනවශ්‍ය දේ කතා ධම්මීවා කතා තුන්හි පාවති. අරිය තුන්හි පාවති. ලැබුණොත් ධම්ම කතා කරනවා, ධර්මයට අදාළ දෙයක් කතා කරනවා. නැත්නම් ආර්ය නිහඬතාවය අන වචනේ සංවර කර ගැනීම සම්මා. සම්මා කම්ම. කයෙන් වෙන වැරදි නොකින්න.
මොනවා සත්තු මේ හොරකම අයථාකාම දැන් පසතුරු විදුලන් ගොඩක් බාහිර ලෝකේ තියෙන දේවල් පසතුරු විදුලන් ගොඩක් කියලා දැනගත්ත කෙනා ලෝකෙම බොරුවක් කියලා දැනගත්ත කෙනා එයා තවත් සතෙක් මරන්නේ එයා හොරගම් කරන්නේ හොරගම් කරන්න දෙයක් නැහැ කෙනෙකුත් නැහැ එයා කාමීත්‍යාචාරයෙන් කාමීත්‍යාචාරයෙන් කායක් නැහැ හැසිරෙන්න කෙනෙකුත් නැහැ මේ ඔක්කොම හිතේ හටගත්තු සිතුවිලි විතරයි කියලා දැනගන්න අන්න සම්මා කම්ම ක්‍රියාව පිරිසිදු ජලය වගේ ක්‍රියාව පිරිසිදු සමාජීය ජීවිතය පිරිසිදු ලෝභ දෝෂ මෝහ වැඩෙන ආකාරයෙන් ජීවත් වෙන්නේ අලෝභ ද්වේෂ සමෝහ කියන කුසල වැඩෙන ආකාරයෙන් අකුසල වැඩෙන ආකාරයෙන් ජීවත් වෙන්නේ කුසල වැඩෙන ආකාරයට ජීවත් වෙන්නේ ඒ මොකක්ද සම්මා ආයත වෙනදාමේ සත්ත්ව වෙනදාමේ පස විස වෙනදාමේ මාංශ වෙනදාමේ නානාවිද අධාර්මික ක්‍රමයන්ගෙන් ධනෙ හොයන කෙනා ඊළඟට සම්මා වාය උතුම් වෑය වීරිය මොකටද වීරිය බොරුවෙන් මිදෙන්න බොරුවෙන් මිදෙන්න ඇත්තට යන්න නැත්නම් යම්තා අකුසල් ඒ අකුසල් ප්‍රහාණය නූපන් අකුසල් නූපදවා නූපන් කුසල් උපදවා උපන් කුසල් වැඩි දියුණු කරන්න තමයි වීදියේ දැන් අපි ළඟ මේ වෙලාවේ නූපන් අකුසල් තියෙනවා මොනවද දැන් අනාගතයේ සමහර විට සත්තු මරන්න වෙන්න පුළුවන් හොරගම් කරන්න වෙන්න පුළුවන් කාමීත්‍යාචාරයෙන් බොරු කියන්නේ මත්පැන් මත්තුරු පාවිච්චි කරන්න වෙන්න පුළුවන් අනාගතයේ ආන්ගේ දේවල් නොකරන්න දැන් වීර්යය ඊළඟට දැන් මේ වෙලාවේ කරමින් යනවා වූ දැන් මේ වෙලාවේ මේ කාලේ තමන්ගේ තුලත් අකුසල් තියෙනවා මේ වෙලාවේ තමන් ළඟ අකුසල් අර ඇරගෙන දිනු ඉතින් මොනවා කුසල් මේ මොහොතේ හිතේ කුසල් අකුසල් පහක් තියෙනවා මේ මොහොතේ හිතේ අකුසල් පහක් මොනවද පදක මේක මේ මොහොතේ හැම කෙනාගේම හිතේ තියෙන අකුසල් ටික තමයි පංච නීවරණ. කාම පංචකාමයට ඇති හිතේ තද කැමැති නැද්ද? නැද්ද අපිට? තරහයම නැද්ද? දැන් නේද? මොන යටපත් ඉඳගෙන ඉන්නකොට කැක්කුමක් කියනකොට අනිත් පැත්ත හැරෙන්න ඕන තරහ ඒ හැරෙන්නම තරහ ඒ කැක්කුමක් කියනකොට දැන් කැක්කුමට අකමැත්ත කියන්නේ තරහ අකමැත්ත කියන්නේ තරහ තරහ තියෙනවා ඒක වැඩි වෙනකොට තමයි අර මූණ කළු වෙලා ඇස් දෙක එළියට බැනලා නේ තරහ වෙනවා ඇද්ද සමහර ධර්මිනී කනම වේවුලන නේ හොරෙන් ආගෙන ඉඳිලා එතකොට ආංගිව ව්‍යාප ඊළඟ එක දීන කම්මෙන් මනහාගෙන් ගාම මොකද
jelas tadi. Ay. Dia di bawah. Kelima balagatu අපසර තියෙනවා. ඊළඟ උද්දච්ච හිතේ විසුණු ගතිය හා උත්කුච්ච කියන ඊළඟ එක ඔන්නෝය පංච නිවරණ තමයි උපන්න අකුසල. කැමැත්ත අකමැත්ත කම්මැලිකම දුවන ගතිය සැකේ. කාමච්ඡන්ද ව්‍යාපාද සීමිත උද්දච්ච ආවා ප්‍රහාණයට වීර්ය කරා. උපන්න කුසල ප්‍රහාණයට නූපන්න කුසල නූපන් කුසල උපදවන්න. ඥාන මාර්ග ඵල සමාපත්තිය අභිඥා මුක්ති විමුක්ති ඥාන දර්ශන ආදී නූපන් කුසල නැත්නම් ඒව උපදවන්න. ඊළඟ උපන් කුසල මේ බණහන එක කුසලයි. භාවනා කරන මේ වගේ කුසල් නැවත නැවත කරන් වීර්ය කරනවා. අන්න ඒකට කියනවා මොකක්ද? සම්මා වායාම වීර්ය. නැත්නම් ඒක කියනවා ආතාපි සම්පජා. ආතාපි කෙලස් තවන වීර්ය. ඊළඟට සතු සම්මා සති අන්න සිහිය. ඔන්න සිහිය පිළිතුරනවා කියන මොකක්ද? සම්මා සතිය හැටි විතර කරන්නේ සතිපට්ඨාන. අන්න දැන් සතිපට්ඨානේ වඩන තැන ඉන්නේ. ඒ සතිපට්ඨානේ කායවසන වේදනාවසන චිත්තාවසන ආලෝකවසන වඩා ගන්නවා. අන්න ඊළඟට ඔහුගේ හිතේ ඇති මොකක්ද? සම්මා එහෙනම් සම්මා සමාධිය වැඩෙන කන් අපිට කරන්න ඕන මොකක්ද? සතිය පවත්වන්න. එහෙනම් දැන් අපි දැක්කා පළවෙනියට කරන්නේ කායවසන රූපේ පිළිසිඳ දකින්න. දැන් අපි මේ රවුමින් රූපේ ගැන දැන් දැක්කා. හැමතැනම බලනකොට මේ හිතාන ඉන්න දේවල් නැහැ. තියෙන ඔක්කොම පසුබිම් ගිනුම් විතරයි ඒවා උදෙසා දාලා තියෙන නම් ටික තියෙන්නේ කොහෙද? සිද්ධි. දැන් මේකට වටාපත කියනවා. වටාපත කියලා කන්නේ පසුබිම්. මේකට වටාපත කියන සංඥාව හිතේ. ඒ සංඥාව කවුද අපිට දුන්නේ? අම්මා. අම්මේ අර මොකක්ද? කියලා පොඩි කාලේ නේද? ඒතර මොකද? වටාපත. එදා ඉඳන් එක වටාපත. අම්මා තමයි මේ සංඥාව දුන්නේ. ඒකේ බලනකොට වැඩිම නොමගයවල ඉන්නවා. කවුද? අම්මයි අනික කෙනා. එහෙනම් මෙයාලගේ දරුවෝ වැඩිම මොනම කියන්නේ කවුද? අම්මා. හේතු අම්මලා දන්නේ. මේ යවන්නේ නොම කියන දන්නේ. අම්මා තාත්තා ඕක දන්නවනේ. නොම කියවන්න දරුවෝ හදන්නේ. ඕකද? දන්නේ නැති ඉඳ තමයි. දැන් අම්මා බැරි වෙලාවත් මේකට වටාපත කියන්නේ නැතුව. අම්මා කිව්වා මේකට පොල්ලෙල. ඒවා මොකද කියන්නේ? මම අද බණ කිව්වා පොල්ලෙල. කිරි කරන් පොල්ලෙල. ඒක වටාපත නෙවෙයි පොල්ලෙල. නේ? එතකොට ඒකත් කනහරා හිතට දාපු සංකල්ප. දැන් අම්මා තාත්තා ඉංග්‍රීසි නම් කතා කරන්නේ දරුවත් අම්මා තාත්තා සිංහල නම් දෙකම නම්
තුනක් විතර කතා කරනවා නම් දරුවත් ඇහෙන්නේ. ඒතර සංඥා මාත්‍ර කනහරා හිතට. ඊළඟට ඒ දාගත්ත දේ ඇත්ත කියලා හිතාගෙන මුලා වෙලා අත්පත්ුලා තියෙනවා. එතකොට එයා දැක්කොත් මේවා සංඥා විතරයි මෙතන එහෙම ඒවා නැහැ කියලා අන්න එතනම ඔහු නිවන් දකිනවා. එහෙනම් දැන් රූපය පස්වතුරු ගිනිසුලන් ගොඩක් ස්ත්‍රී පුරුෂයා ඇඟමම කියලා දාලා තියෙන සංඥා මුරු කියලා දැක්කා. ඉතින් ඕක ඔය අවබෝධය දැන් තියෙනවා. දැන් රූපයෙන් හිත චුට්ටක් ඈත්. හොඳට බලන්න ඔය රූපෙ දිහා. ඇට වලින් ගොඩ නංවලා මස්ලේ ආලේප කරන අට වෙලා තියෙන නගරයක්. මේ ඇතුලේ තියෙනවා හැම එකක්ම දැන් කුණු වෙනවා. කුණු වෙලා මේ මොහොතේ ඇස් දෙකෙන් කබ කඳුළු කියලා වැක්කෙනවා. කන් දෙකෙන් කන්ස, නහයෙන් සොට්ටු, කටින් කෙලස්, දාඩිය මලු. නවදොරකින් ජරාව දැන් වාහනේ වෙන ඇතුලේ ජරාව පිරී පවතින කුණුණු දෙයක්. කය කියලා. දැන් මේක දැක්කාට පස්සේ මේකම මෙනෙහි කර කර හිටියොත් තණ්හාවක් ඇති වෙනවා. දැන් රහතන් වහන්සේටත් ස්ත්‍රියක් පිළිගන්න. සාමාන්‍ය පුරුෂයෙකුටත් ස්ත්‍රියක්. රහතන් වහන්සේ ඒක දිහා බලන්නේ කොහොමද? අසුභ සංඥා. සාමාන්‍ය කෙනෙක් ඒක දිහා බලන්නේ සුභ සංඥා. රහතන් වහන්සේ මේ කේතුලේ තියෙන කපකඳු නිම දාඩි මල මුත්‍රාට මිදුණු මොලේ මේ ටික දකින්න. පෙනෙනවා. ඒකයි ඇත්ත. ඒකින්ද එතන උන්වහන්සේගේ තණ්හාව වෙයි. සාමාන්‍ය පිරිමි ඒකේ බොරුව දකින්න. මේ පෙරෙන දේ ඔහොමම දෙයක් තියෙනවා කියලා එයා හිතනවා. හැබැයි අපවිත්‍ර දෙයක් තමයි පවිත්‍රායි කියලා ගන්නෙ. රහතන් වහන්සේ අපවිත්‍ර දේ අපවිත්‍රායි කියලා ගන්න හින්දා ඇලෙන්නේ. අපවිත්‍ර දේ පවිත්‍රායි කියලා ගත්තේ නේද? එහෙනම් නුවණ තුල දමනේ. එතකොට දැන් රූපේ දැක්කයින් පස්සේ ඒක ගැන චුට්ටි තණ්හාවක් දැන් අඩුයි. ඒ නිසා රූපේ ගැඹුරට දකින්න බෑ කියනවා බුදුරජාණන් වහන්සේ. ආමර පංච නීවරණ ටික තියෙනවා. දැන් මේක ගැන බලාගෙන යනකොට නිින්ද යනවා. එක එක හිතුවිලි ඔළුවට එනවා. හිත විසිරෙනවා. රාගයේ, ද්වේෂයේ, තීන මිද්දේ, උද්ධච්ච විචිකිච්ඡා හිතට එනවා දකින්න. එහෙනම් ඉස්ලාම් වදාලා සතිපට්ඨාන භාවනාවේ සම්මා සතිය වශයෙන් ආත්මයේ හිතේ තියෙන පාපී අකුසලෝ යට කරා. කොහොමද යට කරන්නේ? ආමිකට සතිපට්ඨාන සූත්‍ර ආරම්භයේදී පෙන්වනවා ගන්න. මොකද? උනච්ච පරම් වික්ඛවේ වික්ඛු කායේ කායානුපස්සී විහෙරති. මහණෙනි මම ඔබට නැවත භාවනාවක්. මොකද්ද ඒ කායනුපස්සී? ඉදවික්ඛවේ වික්ඛු අරඤ්ඤගතෝ වා රුක්ඛදේශගතෝ වා ශුඤ්ඤාගාරගතෝ වා නිසීදති පල්ලංකං ආභුජිත්වා උජුං කායං පනිදාය පරිමුඛං සතින් උපට්ඨපිත්වා සෝ සතෝ රස්ස සති සතෝ පස්ස සති දීගං වාස්ස සන්තෝ දීගං අස්සසාමි පජානාති දීගං වා පස්ස සන්තෝ දීගං පස්සසාමි පජානාති. ඔය විදිහට රසං වාස්ස සන්තෝ රසං අස්සසාමි පජානාති රසං පස්සසාමි පජානාති සබ්බ කාය පරිසංවේදී පසම් බයං කාය සංකාරම් මේ ආදි වශයෙන් වදාළා දිගට. මොකක්ද? ආන සතිපට්ඨාන සූත්‍රයේ මුලටම දුන්නේ ආනාපාන. එනම් භාවනාව පටන් ගන්න යෝගාවචරයා මුලින්ම කළ යුත්තේ මොකද්ද? ඒකයි මේ සතිපට්ඨාන මුලටම ඔබ දැන් මේක කරා.
ආනාපාන. එහෙනම් දැන් අපිට තියෙන ආනාපාන සතිය කර. ඉහළට ගන්න හුස්ම පහළට හෙළන හුස්ම තුල සිහිය පවත්වා. මේක තුල සිහිය පවත්වමින් යනකොට ආන් අර පංච නීවරණ යට වෙලා සමාධිමත් සිතක් ගොඩනගෙනවා. එතකොට මේ ආනාපාන සතිය හොඳට පුරුදු කරගත්තා. ඒ ආනාපාන සති පබ්බෙන් පස්සේ ක්‍රියාපද පබ්බය, සම්පජාන පබ්බය, පටික්කුල මනසිකාරය, ධාතු මනසිකාරය, නවසීවතිකේ ආදී එකින් එක මුතුයට පෙළ වගේ බුදුරජාණන් වහන්සේ භාවනා මාර්ගය පෙන්නනවා. එහෙනම් දැන් මුල්ම තැන මොකද්ද? කරලා තියෙන කටි අපොස්. ආනාපාන සතිය කරලා තියෙනවා. ටික දෙනෙක් කරලා නැති කට්ටිය ඉන්නවා. කරපු කට්ටියත් හොඳයි. නැති කට්ටිය හොඳයි. කරපු කට්ටියගේ අවබෝධය තවත් වැඩි කරගන්න පුළුවන්. නොකරපු කට්ටියගේ පුරුදු කරමු. දැන් මම හැබැයි මේ ඔක්කොගෙම අහනවා කරලා තියෙන විදි. ඒක ඒ විදිහට කරන්න පුළුවන් නේ? මේක ඒ විදිහට කරලා හරියනවා. එහෙනම් සතිපට්ඨාන සූත්‍රයේ තියෙන දිගනිකායේ සතිපට්ඨාන සූත්‍රයේ තියෙන විදිහට කරන්න.